ස්වාගතන් කියලා යලි ත්වරක් අපේ හිටපු දූපුතුන් වගේම අලුතින් එකතු වෙන දෙක ශ්‍රේණියේ සිට පහ වසර දක්වා ඒ දූපුතුන්වත් අපි මෙම සීල සමාදානයේ සඳහා ඉතාමත්ම ආදරයෙන් එකතු කරගන්න සූදානම්. සිරි සම්මා සම්බුදු තෙමගුල සිහි කරන අද දිනේදී අපගේ ගෞරවනීය ආරාධනය පිළිගෙන මේ ස්ථානයට වැඩම කොට සිටිනවා ඔබ හොඳින්ම දන්නා හඳුනන පූජ්‍යපාද බංගලිදේශයේ සුමන වංශ අපේ හාමුදුරන් වහන්සේ. ඉතින් අපේ හාමුදුරන් වහන්සේව ඉතාමත්ම ගෞරවයෙන් දෙපා වන්දනා කරමින් පිළිගන්නා අතරම අප සූදානම් අපේ ගෞරවනීය ස්වාමීන්ද්‍රයන් වහන්සේට ආරාධනා කරන්න අපගේ පුංචි දූපුතුන් දෙක වසරේ සිට පහ වසර දක්වා දූපුතුන් පංචශීලයේ පිහිටුවා ඒ අවවාද අනුශාසනාවන් සිදු කරන හැටියට අපි මතක් කරනවා ජේෂ්ඨ සීල සමාදානයේ මේ වන විට අටසිල් නැත්නම් උසස් සීලෙහි පිහිටා සිටින අපගේ දූපුතුන් පංචශීලයේ සමාදන් වන්නට එපා ඔබ ඒ ටිකට සවන් දෙන්න ඉන් අනතුරුව ඔබ මේ දිගටම මේ සිදු කෙරෙන ධර්ම සාකච්ඡාවන් ධර්ම දේශනාවන් සඳහා සම්බන්ධ වන්නට පුළුවන් ඉතාමත්ම රසවත් ඒ වගේම ජීවිතයට බොහෝ දේවල් උකහා ගන්නට පුළුවන් වැඩසටහන් මාලාවක් අද දහවල් වනතුරු සූදානම් කොට තිබෙනවා ඒ සමග රැඳී සිටින්න ලෙසත් අපි ජේෂ්ඨාංශී දූපුතුන්ට මතක් කරනවා එසේනම් අපි දෙපා වන්දනා කරමින් ඉතාමත්ම ගෞරවයෙන් ආරාධනා කර සිටනවා පූජ්‍යපාද බංගලිදේශයේ සුමන වංශ අපේ හාමුදුරන් වහන්සේට අපේ පුංචි දූපුතුන් පංචශීලයේ පිහිටුවා ඒ අවශ්‍ය ධර්මානුශාසනාවන් සිදු කරන හැටියට අවසරයි අපේ හාමුදුරුවනේ හොඳයි කවුරුත් සාදු කියන්න නමස්කාරය කියන්න පන්සිල් සමාදන් වීම සඳහා බුද්ධං සරණං ගච්ඡාමි ධම්මං සරණං ගච්ඡාමි සංඝං සරණං ගච්ඡාමි ဒုတိယံපි බුද්ධං සරණං ගච්ඡාමි ဒုတိယံපි ධම්මං සරණං ගච්ඡාමි ဒုတိယံපි සංඝං සරණං ගච්ඡාමි තතියම්පි බුද්ධං සරණං ගච්ඡාමි තතියම්පි ධම්මං සරණං ගච්ඡාමි තතියම්පි සංඝං සරණං ගච්ඡාමි තිසරණ ගමනං සම්පුන්නං පානාතිපාතා විරමණී සික්ඛාපදං සමාදියාමි අදින්නාදාන විරමණී සික්ඛාපදං සමාදියාමි කාමේසු මිච්ඡාචාර විරමණී සික්ඛාපදං සමාදියාමි මුසාවාදා විරමණී සික්ඛාපදං සමාදියාමි සුරාමේරය මජ්ජපමා දඨාන විරමණී සික්ඛාපදං සමාදියාමි සුරාමේරය මජ්ජපමා දඨාන විරමණී සික්ඛාපදං සමාදියාමි
සතිසරණේන සද්දින් පංචශීලං ධම්මං සාදුකං සුරක්ෂිතං කତ୍වා අපමාදේන සම්පාදේත සමන්ත චක්කවාලේසු අත්‍රා ගච්ඡන්තු දේවතා සද්ධම්මං මුනි රාජස්ස සුනන්තු සග්ග මොක්කදං ධම්මස්සවන කාලෝ අයං බදන්තා ධම්මස්සවන කාලෝ අයං බදන්තා ධම්මස්සවන කාලෝ අයං බදන්තා හොඳයි අද උතුම් වෙසක් පුර පසළොස්වක් පෝය දවසේ මේ පුංචි නංගිලා මල්ලිලා හැමෝම වෙනදා වගේ මේ වසංගත තත්ත්වයේ මැද්දේ අපි හැම පෝය දවසකම මේ විදිහට අන්තර්ජාලය ඔස්සේ පෝය දවසේ සිල් සමාදන් වෙලා ඒ ධර්ම කරුණු කීපයකට ශ්‍රවණය දීලා තමන්ගේ ජීවිතය හොඳ පැත්තට කොහොමද හොඳ ළමයෙක් වෙන්නේ කියන කාරණාවට බොහොම හොඳට උනන්දු වෙහුම්කම් දෙන අවස්ථාව ආසයෙන් බලන් සිටි අවස්ථාවක් හැටියට සැලකුවොත් නිවැරදි. ඉතින් අද මේ වෙසක් පෝය දවස ගැන පොඩ්ඩක් මතක් කරොත් වෙසක් පෝය කියලා කියන්නේ බෞද්ධ අපිට බොහොම වැදගත් පෝය දවසක් මොකද වෙසක් පෝය දවස තමයි තෙමගුල් සිදු වුනේ දැන් තෙමගුල් කියලා කිව්වම මේ හැමෝම දන්නවා මොකද ඒ දේවල් හොඳට ඉගෙනගෙන තියෙනවා අධ්‍යාපන කටයුතු වලදී තමන්ට දැනගන්න ලැබිලා තියෙනවා ඉතින් බුදුරජාණන් වහන්සේගේ උපත සහ බුද්ධත්වය පිරිනුවන් පෑම කියන මේ තෙමගුලම සිද්ධ වුනේ මේ වෙසක් පෝය දවස කියන උතුම් දවස ඉතින් මම ඒවා විශේෂයෙන් එකින් එක වැඩි විස්තර කරන්න යන්නේ නැහැ මොකද මේ දේවල් ගැන යම්කිසි අවබෝධයක් තියෙන නිසා ඉතින් ඒ වගේම මේ තෙමගුලත් එක්කම තව සිදුවෙච්ච ගොඩාක් කරුණු කාරණා වැදගත් කරුණු ගොඩාක් සිද්ධ වුණා. ඒ අතරින් කීපයක් තමයි අපේ ආනන්ද මහරහතන් වහන්සේ පිරිනුවන් පාන්නේ අද වගේ වෙසක් පෝය දවසක. ඒ වගේම තව මේ රුවන්වැලිසෑය චෛත්‍ය මුල්ගල් තියෙන කටයුතු ඒ වගේ නොයෙකුත් ශාසනික වැදගත්කමත් ඒ වගේම මේ රටට මුළු ලංකාවට සිද්ධ වෙච්ච ගොඩාක් වැදගත් කරුණු රාශියක්ම තියෙනවා. ඉතින් ඒව එකින් එක ගොඩාක් කරුණු කාරණා කියන්න වෙලාව නෙමෙයි මොකද අපිට බොහොම සුළු කාලයක් තියෙන්නේ. ඉතින් ඒ කාලේදී අපි ධර්ම කරුණු ටිකක් අහලා අපේ ජීවිතේ ගොඩනගා ගන්න අපේ ජීවිතේ හදා ගන්න අපි උත්සාහවත් වෙන එක තමයි මේ වෙලාවේ කරන්න තියෙන හොඳම අවස්ථාව. ඉතින් අද දවසේ මේ උතුම් පෝය දවසේ මම අද මේ හැමෝටම කියලා දෙන්න තෝරගත්ත ජාතක කතාවක්. ඉතින් මේ ජාතක කතාවේ නම තමයි චේතිය ජාතක කතාව. ඉතින් මේක ගොඩාක් විස්තර ඇතුව තියෙන ජාතක කතාවක්. මම අවශ්‍ය කරුණු ටික විතරක් පෙන්වලා දීලා කතාව මගහැරෙන්නෙත් නැතුව කතාව වැඩි වශයෙන්ුත් නැතුව බොහොම මධ්‍යස්තව මේ කතාව පැහැදිලි කරලා දීලා කොහොමද අපි මේකින් ආදර්ශයක් ගන්නෙ කොහොමද අපේ ජීවිතේ මේකින් ගොඩනගා ගන්න කියන කාරණාව පැහැදිලි කරලා දෙනවා. ඉතින් මේ චේතිය ජාතක කතාව කියන්න බුදුරජාණන් වහන්සේ දේශනා කරන්න හේතු වුණේ දැන් මේ හැමෝම දන්නව දේවදත්ත හාමුදුරුව නේද? මේ නංගිලා මල්ලිලා හැමෝම දන්නවා අපේ දේවදත්ත හාමුදුරුව. දේවදත්ත හාමුදුරුව කියලා මතක් කරාම හැමෝටම හිතට එන්නේ මොකද්ද? බුදුරජාන් වහන්සේට ගොඩාක් කරදර කරපු කෙනෙක් කියලා නේද? මුළු සසර පුරාවටම ඒ කියන්නේ බුදුරජාන් වහන්සේ නීති විරණ ලැබලා ඊට පස්සේ මේ පෙරුම් පුරාගෙන යන කාලයේ පුරාවටම අර සේරි වාණිජ ජාතක කතාවේ ඉඳන්ම බුදුරජාන් වහන්සේට නොයෙකුත් හිරිහැරයන් කරපු පුද්ගලයෙක් තමයි මේ දේවදත්ත හාමුදුරුව කියන්නේ. ඉතින් මේ දේවදත්ත හාමුදුරුව මේ හැමෝම දන්නව දේවදත්ත හාමුදුරුව අවසානයේ අපවත් වුණේ කොහොමද? පොළොව පලාගෙන අපායට ගිහිල්ලා තමයි උන්වහන්සේ අපවත් වුණේ නේද? හැමෝම දන්නව ඒ කාරණාව.
इति मे कारणा मे विदिर सिद्ध उनाट पस्से दमसभा मंडपेदी भिक्षुन्वहन्सेला मेगेन कथा वेन्न गत्ता। इति भिक्षुन्वहन्सेला मेगेन कथा वेनकोट वेनदा वगे सुपुरुदु पारदी बुदुरजाणन् वहन्से ए दमसभा मंडपेट वेडम करला पणवल तिब्बा आसने वेडे इंदला बुदुरजाणन् वहन्से सुपुरुदु पारदी वेनदा वगे भिक्षुन्वहन्सेलागेन विमसुवा महानिनी मा मितेंट वेडम करन्नट कलिन मुन कारणाव गेनद कथा कर कर हिटिये गेला बुदुरजाणन् वहन्से विमसुवा। अन्न ए वेलावे भिक्षुन् वहन्सेला बुदुरजाणन् वहन्सेट मतक करनवा बुदुरजाणन् वहन्स अपि मे साकच्छा कर कर कथा कर कर हिटिये मे देवदत्त हामुदुरंगे क्रियाकलापयन् सह उन्वहन्सेट वेच्च मे सिदुवीम गेन उन्वहन्से बुदुरजाणन् वहन्सेट पुलुवन् तरमक करदर करा। नमुत् किसिम अवस्थावक बुदुरजाणन् वहन्से किसीम मोहतक मे पुंचेट विकमट वरहगत्ने बुदुरजाणन् वहन्से मैत्रियन्मय करुणावेन्मय उन्वहन्से सेलकुवे। इति कारणु कारण ये वगे मे बुदुरजाणन् वहन्से मे देवदत्त हामुदुर मे अपायट गियपु विधिय पोलो पलागन मे सिधुवेच्च सिधुवीम गेन तमे अपि मे पोड साकच्छा कर कर हिटिये ए देवल टिकक अपिट टिकक अमुतुयि पुदुमयि वगे देवल बुदुरजाणन् वहन्से किला बुदुरजाणन् वहन्सेट मतक करा। इतिं ए वेलावे बुदुरजाणन् वहन्से भिक्षुन् वहन्सेलाट मतक करनवा देशना करनवा महानिनी मे देवदत्त हामुदुरो मे आत्म वितराक नेमेयि मेट पेरात्म वलदित मे विधियट पोलो पलागेन अपायट गियप अवस्थावल तियेनवा। इतिं ए वगे कारणावक बुदुरजाणन् वहन्से भिक्षुन् वहन्सेलाट मतक कराम भिक्षुन् वहन्सेला इल्लीमक करा ए पेर आत्म वेच्च कथाव मुखद्द कीन मे कियल देन्न कियला देशना करन्न कियला इल्लीमक करा। दे अपि उनत् कावुरु हरि अपिट देयक् कियनकोट नेद कलिन् मेहेम देयक् वेला तियेनवा कियला मतक करनकोट नेद अपित् आसयि ए कथाव मुखद्द कियला अहन्न नेद मोनवद सिद्ध वुनी कोहोमद ए देवल उने कियला अपित् अहन्न आसयि। इतिं ए विदिहट भिक्षुन् वहन्सेलात् बुदुरजाणन् वहन्सेगेन इल्लीमक् करा। अन्ने अवस्थावेदी तमयि बुदुरजाणन् वहन्से मे चेतिय जातक कथाव मे भिक्षुन् वहन्सेला ऐतुलु सीवनक् पिरिसटम दैन सीवनक् पिरिस कियला किव्वाम मे हेमोम दन्नव नेद कवुद भिक्षु भिक्षुणी उपासक उपासिका कियन मे पिरिस मे हतर देगोल मे हतर पिरिसटम तमयि मे जातक कथाव बुदुरजाणन् वहन्से देशना करे। इति मेक अतीत कथा हटियट जातक कथा हटियट बनपोते संधान वेनवा अतीते बरनेस नुवर हिटिया उपचार किल रजिक मे उपचार रजितुमा बहुम हुंद केनेक धार्मिक केनेक मे तिंग मे उपचार रजितुमाट हिटिया पुतेक मे पुतागे नम तमय चेतिय चेतिय कुमारया। इतिंग मे उपचार रजितुमा हुंदर राज्यपालने करला वयोवृद्ध वेला तमंगे ए वयोवृद्ध वेला मेरुनाट पास्से तमंगे पुताट कौद चेतिय कुमारयाट मे राज्य भार दुन्ना। इतिं भार दुन्नाट पास्से मे चेतिय कुमारया मे रजितुमा बहुम धार्मिकव मे राज्य कटियुतु बहुम साधारणव හොඳට කරගෙන ගියා। ඉතින් මේ චේතිය රජතුමාට හිටියා පුරෝහිතෙක්। පුරෝහිතගේ නම තමයි කපිල පුරෝහිතතුමා। ඉතින් මේ කපිල පුරෝහිතතුමා වෙන කවුරුත් නෙමෙයි කවුද අපේ බෝසතාණන් වහන්සේ। ඉතින් බෝසතාණන් වහන්සේ තමයි පුරෝහිත වෙලා හිටියේ। දැන් පුරෝහිත වෙලා ඉඳලා රජතුමාට බොහොම ධාර්මික අනුශාසනාවන් කරලා බොහොම හොඳ කරුණු කොහොමද මේ රාජ්‍යයේ හොඳ විදියට පාලනය කරන්නේ කොහොමද මිනිස්සුන්ගේ සැප දුක් හොයලා බලන්නේ මිනිස්සුන්ගේ අඩුපාඩු මොනවද ඒ වගේම රාජ්‍යයේ කටයුතු වෙන්න ඕනේ කොහොමද මේ සියලු කාරණාවන් බොහොම ධාර්මිකව අසාධාරණකම් නැතුව සාධාරණ පැත්තෙන් කොහොමද කටයුතු සිද්ධ කරන්නේ කියන කාරණාව ගැන හොඳට පැහැදිලි කරලා රජතුමාගේ මේ රාජ්‍යයේ හොඳට ගොඩ නැගුවා හොඳට දියුණු කරා। ඉතින් දියුණු කරලා කොහොමාරී මේ අපේ බෝසතාන් වහන්සේ කපිල පුරෝහිතතුමා ටිකක් වයෝවෘද්ධභාවයට පත් වෙනවා වයසට යනවා। වයසට ගියාම ගිහිල්ලා දවසක් මේ චේතිය රජතුමා ළඟට ඇවිල්ලා අපේ බෝසතාන් වහන්සේ කපිල පුරෝහිතතුමා
රජතුමාට මතක් කරනවා රජතුමනි මම දැන් ගොඩක් වයසයි මම දැන් ගොඩක් වයෝවෘද්ධ වෙලා ඉන්නේ දැන් මට මේ හොඳට දුවල පැනලා මේ කඩිසරවෙම වැඩ කටයුතු කරන්න අමාරුයි රාජ්‍යයක් කියන්නේ මේ වගේ මං වගේ වයෝවෘද්ධ මිනිස්සු ඉඳලා කඩිසරව වැඩ කරන්න බැරි නම් මේ කටයුතු හොයලා බලන්න බැරි නම් මේ රාජ්‍යයේ සේවය කරන එකකින් මම තේරුමක් නැහැ එතකොට රාජ්‍ය වුණත් පිරිහෙන්න පුළුවන් ඒ නිසා රජතුමනි මේ වෙලාවේ හොඳම වැඩේ තමයි මං වෙනුවට මේ තනතුරට හොඳ සුදුසු කඩිසරව වැඩ කරන්න පුළුවන් හොඳ උගතෙක් හොඳ පඬිවරයෙක් මේ තනතුරට පත් කරනවා නම් වඩා හොඳයි කියලා රජතුමාට මතක් කරා. ඉතින් කොහොම රජතුමාත් ඒ කාරණාව පිළි අරන් රජතුමාත් ඒකට අවසර දීලා රජතුමාත් ඒකට මේ අපේ බෝසතන් වහන්සේට අවසර දුන්නා කවුරු හරි හොඳ කෙනෙක් පත් කරන්න කියලා. ඉතින් අපේ බෝසතන් වහන්සේ දැන් බෝසතන් වහන්සේගේ හිටියා පුතෙක්. ඉතින් මේ පුතා බොහොම දැනුවත්, බොහොම බුද්ධිමත් බෝසතන් වහන්සේ වගේම හොඳ ධාර්මික පුද්ගලයෙක් කුමාරේ. ඉතින් මේ ළමයාට මේ බෝසතන් වහන්සේගේ පුතාට බෝසතන් වහන්සේ කවුද කපිල පුරෝහිතතුමා තමන්ගේ පුතාට මේ රාජ්‍ය පුරෝහිත තනතුර බාර දීලා කල්පනා කරනවා මම දැන් වයෝවෘද්ධ වෙලා ඉන්නේ. ඉතින් මම තවත් මේ ගිහි ජීවිතේ ඉඳලා තේරුමක් නැහැ. මම දැන් ආධ්‍යාත්මිකව යමක් ලබා ගන්න ඕනේ. මගේ ජීවිතේ ඒ විදිහට හැඩනගා මේ ගොඩනගා ගන්න ඕනේ. ඒ නිසා මම තපස් ප්‍රෝජ්ජාව ගන්න ඕනේ කියලා මේ හිත අදහසක් ඇති වෙලා උන්වහන්සේ බෝසතාන් වහන්සේ ගිහි ගෙයින් නික්මිනවා. ඉතින් නික්මෙලා මේ වනයේකට ගිහිල්ලා තාපස ප්‍රෝජ්ජයෙන් පැවිදි වෙලා තාපසෙක් හැටියට හොඳට භාවනා කරලා පංචාභිඥාදී ඒ ඵලයන් වලට පත් වෙලා ධ්‍යාන වලට පත් වෙලා උන්වහන්සේ බොහොම සැපසේ වනයේ කල්ගත කරා. ඉතින් මේ විදිහට දැන් බෝසතන් වහන්සේගේ පුතා බොහොම හොඳට රාජ්‍ය කටයුතු කරගෙන යන අතරේ මේ බෝසතන් වහන්සේට හිටියා තව සහෝදරයෙක් බාල සහෝදරයෙක් බෝසතන් වහන්සේට වඩා බාලයි. එයාගේ නම තමයි කෝර කලඹ. කෝර කලඹ තමයි එයාගේ නම. ඉතින් මේ කෝර කලඹ කියන මේ බෝසතන් වහන්සේගේ මල්ලි මේ චේතිය රජතුමාත් එක්ක ගොඩාක් සමීප කෙනෙක් ටිකක් ඒ සම වයස වගේ දෙන්නේ. ඒ නිසා දෙන්න පොන්චි කාලේ ඉඳන්ම බොහොම හොඳ යාළුව දෙන්නේ. දෙන්න එකට සෙල්ලම් කරා ඒ වගේම හොඳට කතා බහ කරලා හොඳ යාළු මිත්‍රත්වයක් තිබුණ දෙන්නෙක් තමයි මේ චේතිය රජතුමයි කෝර කලඹ කියන බෝසතන් වහන්සේගේ මල්ලි. ඉතින් මේ දෙන්න බොහොම හොඳ යාළුව නිසා දවසක් මේ චේතිය රජතුමා මේ කෝර කලඹට කියනවා තමන්ගේ යාළුවාට යාළුවා මේ ඔයා කැමති නැද්ද මේ රාජ්‍ය පුරෝහිත තනතුරු බාර අරන් මේ කටයුතු කරගෙන යන්න කැමති නැද්ද කියලා ඇහුවා. ඒ වෙලාවේ අර බෝසතන් වහන්සේගේ මල්ලි කෝර කලඹ මේ උත්තර දෙනවා අනේ රජතුමනි ඒක නටියක් කරන්න අපහසුයි මොකද මගේ වැඩිමාල් සහෝදරයා කපිල තාපසතුමා මේ කටයුතු මම කරන්න සුදුසු නම් මට බාර දීලා යනවා. ඉතින් මම මේ තනතුර මට නිකම් බාර ගන්න බෑ මගේ සහෝදරයා මට බාර දුන්නොත් වැඩිමල් සහෝදරයා මට බාර දුන්නොත් තමයි මට මේ කටයුතු කරන්න පුළුවන් නැතුව නම් කිසිසේත්ම මේක බාර ගන්න බෑ කියලා කිව්වා. ඉතින් එහෙම කිව්වට පස්සේ රජතුමා කියනවා දැන් මේ හැම ප්‍රශ්නයක්ම තියෙන්නේ ඔයා බාල නිසානේ නේද දැන් තාපසතුමා කපිල තාපසතුමා වැඩිමල් නිසානේ මේ හැම ප්‍රශ්නයක්ම හරි මම කොහොම හරි බොරුවක් කියලා ඔයාව වැඩිමාල් කරලා තාපසතුමාව බාල කරනවා එයා වාට වඩා බාල සහෝදරයා හැටියට පත් කරනවා කියලා අර යාළුවාට කිව්වා කෝර කලඹට. ඒ වෙලාවේ කෝර කලඹ අහනවා රජතුමාගෙන් රජතුමනි කවද්ද ඔය ප්‍රකාශය මේ ඉදිරිපත් කරන්නේ කවද්ද ඕක කරන්නේ කියලා ඇහුවා. ඒ වෙලාවේ රජතුමා කියනවා අද ඉඳන් දවස් 7ක් පස්සේ දවස් 7කට පස්සේ මේ රාජ්‍ය උද්‍යානයේදී මාලිගා උද්‍යානයේදී තමයි මම මේ ප්‍රකාශය පත් කරන්නේ මේ ඉදිරිපත් කරන්නේ. ඒ නිසා ගම්වැසි හැම දිනාටම එතනට රැස් වෙන්න කියන්නේ කියලා පණිවිඩයක් යවන්න කියලා මේ යාළුවාට මතක් කරා. ඉතින් මේක කිව්වට පස්සේ දැන් අර කෝර කලඹ කියන යාළුවා රජතුමාට තවත් මේ බොහොම වැදගත් කාරණාවක් මතක් කරනවා. ඒක තමයි මේ රජතුමනි
මගේ සහෝදරයා ඒ කියන්නේ කපිල තාපසතුමා බොහොම විද්‍යාවන් මායාවන් දන්න කෙනෙක්. ඉතින් සමහර විට රජතුමා මේ කාරණාව මේ ප්‍රකාශය පත් කරනකොට මේ බොරුව කියනකොට සමහර විට තාපසතුමා නොයෙකුත් මායාවන් දක්වයි. රජතුමාව බිමට ඇදලා දායි, සමහරලාට පොළොවට ගිලා බස්වයි, තව නොයෙකුත් දේවල් රජතුමාට කරන්න පුළුවන්. ඒ කියන්නේ රජතුමාට සිද්ධ කරන්න පුළුවන්. ඒ නිසා කිසිම දෙයකට සැලෙන්න එපා රජතුමනි. ඒව හැම එකම මායාවන්. හැම එකම සහෝදරයා කරන විද්‍යාවන් කියලා. ඒ නිසා ඒව සැලෙන්නේ නැතුව රජතුමාගේ කටයුත්ත කරගෙන යන්න කියලා ඒ වගේ ප්‍රකාශයක් මතක් කරා. ඉතින් කොහොම හරි මේ විදියට මුළු ගමටම අඬ බෙර ගහලා මතක් කරා අසවල් දවසේ අදිනන් දවස් 7කට පස්සේ මාලිගාවේ උද්‍යානයේදී රජතුමා මේ වගේ ප්‍රකාශයක් කරනවා හැමෝම එතෙන්දී රැස් වෙන්න කියලා ගම්වැසි හැම දිනාටම අඬ බෙර ගහලා මතක් කරා. ඉතින් ඒ වෙලාවේ ඉතින් ඒ විදිහට මතක් කරාට පස්සේ මතක් කරලා දැන් එදාට දවස් 7ක් පහු වුණාට පස්සේ මිනිස්සු ඒ අර කියපු තැනටම ඇවිල්ලා මිනිස්සු වේලාසනින් ඇවිල්ලා හොඳට මේ ඉඳ ගන්න පුළුවන් විදියට බලන්න පුළුවන් විදියට මේ හොඳට මෙහෙම නොයෙකුත් ආසනයන් හදාගෙන මිනිස්සු ලෑස්ති වෙලා හිටියා. දැන් රජතුමා මොකද්ද මේ කියන්නේ යන බොරුව මොකද්ද මේ ප්‍රකාශයට පත් කරන්න යන්නේ කියලා මේ මිනිස්සු බලාගෙන හිටියා හැමෝම එකතු වෙලා වේලාසනින්ම. ඉතින් අර රාජ්‍ය දැන් අපේ බෝසතාණන් වහන්සේගේ පුතා හිටියනේ. ඉතින් ඒ පුතා දැන් මේ කාරණාවන් ගිහිල්ලා තමන්ගේ පියාණන් වහන්සේට මතක් කරා. කාර්ද අපේ බෝසතාණන් වහන්සේට ගිහි මතක් කරා පියාණන් වහන්ස මෙන්න රජතුමා චේතිය රජතුමා මෙන්න මේ වගේ වැඩක් කරන්න යනවා බොරුවක් කියන්න යනවා මෙන්න මේ මිනිස්සු දැන් හැමෝම රැස් වෙලා ඉන්නේ ඒ බොරු අහන්න මේකට මොකද කරන්නේ කියලා මේ බෝසතන් වහන්සේගෙන් ඇහුවා. ඉතින් බෝසතන් වහන්සේ ඒ ශනිකව අහසින්ම එතෙන්ට වැඩියා. අහසින්ම වැඩම කරලා අහසේ ඉඳලා බලාගෙන හිටියා දැන් රජතුමා මොකද කරන්නේ කියලා. ඉතින් රජතුමා බොහොම ධාර්මික කෙනෙක් කියලා මං කලින් කිව්වනේ. බොහොම හොඳ කෙනෙක්. බොහොම මේ ධානයේම මේ ආධ්‍යාත්මික දියුණු කරපු කෙනෙක්. ඉතින් රජතුමාත් අහසින්ම එතෙන්ට ආව අර තාපසතුමාගේ ඉස්සරහට. දැන් අර තාපසතුමාගේ සහෝදර කෝර කලඹ කියන පුද්ගලයාත් ඇවිල්ලා හිටියා. ඉතින් මිනිස්සු හැමෝම බලන් ඉද්දී මේ රජතුමා කිව්වා තාපසතුමනි තාපසතුමා නෙමේ වැඩිමල් මේ කෝර කලඹ තමයි වැඩිමල් කියලා ඔන්න රජතුමා කිව්වා. ඉතින් කිව්ව ගමන්ම මේ දැන් ඒක කියන්න කලින් අපේ බෝසතාණන් වහන්සේ රජතුමාට මතක් කරා කාරණාව. ඒක තමයි මේ කිව්ව රජතුමනි බොරු කියන්න එපා මේ වගේ මේ පව් වැඩක් කරනකොට බොරු කියනකොට රජතුමා ගාවේ ඉන්න මේ දෙවිවරු මේ හතර පැත්තේ ඉන්න මේ දෙවිවරු මේ හැම දෙයක්ම රජතුමාව දාලා අනිවාර්යෙන් යන්නේක යනවා. ඒ නිසා මේ කටයුතු කරන්න නම් එපා. එහෙම වුණ රජතුමා පිරිහීමට පත් වෙන එකයි වෙන්නේ කියලා මතක් කරා. නමුත් අර රජතුමා ඒක කනකටවත් ගත්තේ නැහැ. මොකද අර කිව්වනේ මේ අර කෝර කලඹ නේද? මේ පුරෝහිතතුමා මේ තාපසතුමා නොයෙකුත් විද්‍යාවන් දක්වයි කිසි දෙයකට සැලෙන්න එපා කියලා මතක් කරලා නේ තියෙන්නේ. ඉතින් ඒ නිසා රජතුමාම කිසි දෙයක් කනකටවත් ගන්න නැතුව අර වාක්‍ය කිව්වා. තාපසතුමනි ඔබතුමා නෙමේ වැඩිමල් මේ කෝර කලඹ තමයි වැඩිමල් කියලා කිව්වා. කිව්ව ගමන්ම අර රජතුමාගේ වටේටම හිටපු ඒ දෙවිවරු ටික මේ රජතුමාව දාලා එතනම චුත වුණා. ඉතින් ඒ චුත වුණ ගමන්ම රජතුමා එතනම බිම ඇදගෙන වැටුණා. ඉතින් බිම ඇදගෙන වැටුණාට පස්සේ අර කෝර කලඹගේ මූණ දිහා බැලුවා රජතුමා හැරිලා. ඉතින් බැලුවාට පස්සේ කෝර කලඹ ආයෙත් මතක් කරනවා රජතුමනි මේ කිසි දෙයකට සැලෙන්න එපා. මේ හැම එකම මායාවන්. මං කලින්ුත් මතක් කරා. ඒ නිසා කිසි දෙයකට සැලෙන්න එපා. ඔවට අහුවෙන්න එපා කියලා අර කෝර කලඹ ආයෙත් අර කතාව මතක් කරා. ඉතින් ඒක කිව්වට පස්සේ රජතුමන්ගේ හිත දැන් ආයෙත් ශක්තිමත් වුණා අර වැඩේ කරන්න. ඉතින් රජතුමා ආයෙත් කිව්වා මේ දැන් බෝසතාණන් වහන්සේත් සැරෙන් සැරේ මතක් කරනවා රජතුමනි ඕකනම් කරන්න එපා. දැන්වත් ඕක නවත්තන්න
නැත්තම් ලොකු කරදරයකට මුහුණ දෙන්න වෙනවා කියලා බෝසතන් වහන්සේ උන්වහන්සේ බොහොම කරුණාවෙන් සැරෙන් සැරේ රජතුමාට මේ කාරණා මතක් කළා. නමුත් කිසි දෙයක් රජතුමා කනකටවත් ගත්තේ නැහැ. ඉතින් කොහොම හරි රජතුමා මේ දේවල් අහන්නේ නැතුව රජතුමා ආයෙත් කිව්වා තාපසතුමනි ඔබතුමා නෙමේ වැඩිමල් මේ කෝර කලම තමයි වැඩිමල් කියලා ආයෙත් අරබුරුවම කිව්වා. ඒ කියපු ගමන්ම දැන් මේ රජතුමා බොහොම ධාර්මික කෙනෙක් කියලා මම මතක් කරානේ කලින්. ඉතින් රජතුමා බණ පොතේ සඳහන් වෙනවා රජතුමා කතා කරද්දී රජතුමාගේ කටින් ස්පිච්ච මල් සුවඳ හමනවලු. ඒ වගේම ශරීරයෙන් සුවඳ මේ සඳුන් සුවඳ හමනවා. නොයෙකුත් හොඳට ආභරණ පැළඳගෙන බොහොම ප්‍රියමනාප විදිහට බොහොම හොඳට මේ බොහොම තේජවන්ත විදිහට හිටිය රජෙක්. ඉතින් කොහොම හරි මේ විදිහට බොරු කියන්න කියන්න එකින් එකට ආ රජතුමාගේ කටින් සුවඳ හමපු ඒ පිච්ච මල් සුවඳ නැති වෙලා ගියා. ඒ වගේම ඇඟින් හමපු ඒ සඳුන් සුවඳ නැති වෙලා ගියා. ඒ වගේම ඇඳ පැළඳගෙන හිටියේ ඒ හොඳ ආභරණ, ඒ වගේම ඒ තිබුණ තේජවන්ත ගතිය මේ හැම එකක්ම නැති වෙලා ගියා. මේ එකින් එක බොරු කියනකොට ඉතින් මේ හැම මොහොතකදීම අපේ බෝසතාණන් වහන්සේ බොහොම කරුණාවෙන් රජතුමාට මතක් කරා රජතුමනි ඕකනම් කරන්න එපා කි. දැන්වත් ඕක නවත්තලා මේ සත්භාවයට කියන ඇත්ත තත්වයට පිහිටෙන්න මේ පත් වෙන්න එතකොට ඔයාලට නැවත පරණ දේවල් ලබා ගන්න පුළුවන්. ඒ නිසා ඕකනම් දැන්වත් නවත්තන්න කියලා නැවත නැවත මතක් කරා. ඉතින් අර බෝසතන් වහන්සේ කියන කිසිම දෙයක් කනකටවත් ගත්තේ නැ ගන්න නැතුව මේ රජතුමා අර බොරුවම කියාගෙන ගියා. ඉතින් කොහොම හරි මේ බොරුව කියනකොට එකින් එකට අවසාන මොහොතේ මේ රජතුමා ධනිස්ස ගාවට පොළොවට ගිලා බැස්සා. තවත් කියනකොට බොරු ඉන ගාවට ගිලා බැස්සා. තවත් සැරයක් කියනකොට මේ පපුව ගාවටම ගිලා බැස්සා. ඒ වෙලාවෙත් බෝසතන් වහන්සේ මතක් කර රජතුමනි දැන්වත් ඕක නවත්තලා නැවත පරණ තත්වයට එන්න ඇත්ත තත්වයට එන්න නැත්නම් මුළු ජීවිතේ පවා නැති වෙන්න පුළුවන් කියලා ආයෙත් මතක් කරා. ඒත් රජතුමා නැවැත්තුවේ නෑ. රජතුමා ආයෙත් අර බොරුවම කියන්න ගත්තා. ඒ බොරුව කියනකොටම රජතුමා මේ පොළොව පලාගෙන අපායෙන් ගින්දර උඩට ඇවිල්ලා මේ රජතුමාව ඇදගෙන ගියා අපායට. ඉතින් කොහොම හරි මේ විදිහ රජතුමා බොරු කියලා පොළොව පලාගෙන අපායට ගියා. ඉතින් මේ කාරණාව මේ හැම එකම බලාගෙන හිටියා ගම්වැසි හැම දෙනාමත් අර කෝර කලඹත්. ඒ වගේම රජතුමාට මේ චේතිය රජතුමාට හිටියා මේ පුතාලා පස් දෙනෙක්. ඉතින් මේ පුතාලා පස් දෙනත් මේ කාරණාවන් බලන් ඉඳලා ගොඩක් ශෝකයට පත් වුණා, දුකට පත් වුණා. ඉතින් ඒ වෙලාවේ මේ විදිහට පත්තුලා මේ බෝසතන් වහන්සේ මේ පුතාලා පස් දෙනාට අඬ ගහනවා. තාපසතුමා අඬ ගහලා කියනවා ඔය පස් දෙනාගෙන් වැඩිමල් හතර දෙනා මේ රාජ්‍ය තවත් ඉන්නපා, මේ රාජ්‍යෙන් ගිහිල්ලා වෙනත් රාජ්‍යයන් හදාගෙන හොඳට ධාර්මික වාසය කරන්න, මම මේ කියන පැතිවලට ගිහිල්ලා රාජ්‍ය හදාගන්න, එහෙම වුණොත් ඔගලන්ට දියුණු වෙන්න පුළුවන් කියලා බෝසතන් වහන්සේ මතක් කරා. ඒ විදිහට මතක් කරලා පළවෙනි වැඩිමල් පුතාට කිව්වා පුතා ඔයා මෙන්න මේ පැත්තට යන්න, මේ පැත්තට ටිකක් දුර යනකොට ඔයාට හම්බ වෙයි ඇත්රුවක්, කියන අස්තිරුවක්, මේ හස්ති, ඒ කියන්නේ මේ ඇතෙක්ගේ රූපයක් තියෙන තැනක් හම්බ වෙයි. ඒ ඇතෙක්ගේ රූපයක් තියෙන තැනින් ඔයා රාජ්‍යයක් ගොඩනගා ගන්න, ඒ රාජ්‍යයට නමක් දාන හස්තිපුරය කියලා. හස්තිපුරය කියලා නම දාලා බොහොම ධාර්මිකව ඒ රාජ්‍ය කටයුතු කරගෙන යන්න. ඒ වගේම දෙවිනි පුතා ඔයා මෙන්න මේ පැත්තට යන්න, ඔයා මෙන්න මේ පැත්තට යනකොට ඔයාට හම්බේ අශ්වරුවක්, අශ්වයෙක්ගේ රූපයක් හම්බ වෙයි. ඒක හම්බුන තැනින් ඔයා රාජ්‍යයක් ගොඩනගාගෙන රාජ්‍යයක් හදාගෙන ඔයා ඒකේ හොඳට රාජ්‍ය පාලනය කරගෙන ධාර්මිකවේ කටයුතු කරගෙන ඒකට නම දාන්න අශ්වපුරය කියලා නම දාලා ඒ රාජ්‍ය කටයුතු කරගෙන යන්න. ඒ වගේම තුන්වෙනි පුතා ඔයා මෙන්න මේ පැත්තට යන්න, ඔයා මේ පැත්තට යනකොට ඔයාට හම්බේ සිංහරුවක්. සිංහරුවක් හම්බුනාම ඔයා එතන රාජ්‍යය පිහිටවලා ධාර්මිකවේ රාජ්‍ය කටයුතු කරලා ඒකට නමක් දාන්න සිංහපුරය කියලා. ඒ වගේම හතරවෙනි පුතා ඔයා මෙන්න මේ පැත්තට යන්න, මේ පැත්තට ටිකක් යනකොට ඔයාට හම්බ වෙයි මේ දියඇල්ලක්. දියඇල්ලක් හම්බේ, ඒකේ සද්ද ඇහි, දද්දර වගේ සද්ද ඇහි. ඉතින් මේ දියඇල්ල ගාවින් ඔයා නැවතිලා ඒ හරියින් රාජ්‍යයක් පිහිටවාගෙන ඒ රාජ්‍යයට නම දාන්න දද්දර පුරේ කියලා. ඒ විදිහට ඒ රාජ්‍යයන් හතර දෙනාට ඒ රාජ්‍යයන් හතරගෙන කියලා ඒ අය පිටත් කරා.
පිටත් කරලා පස්වෙනි පුතාට කිව්වා බාලමෝකිනාට පුතා ඔයා මෙන්න මේ රාජ්‍යයේ මෙතන ඉඳන් ඉදිරියට හොඳට මේ කටයුතු කරගෙන හොඳට ධාර්මිකව මේ කටයුතු කරගෙන තාත්තා වගේ අසත්පුරුෂයන් අනවශ්‍ය අය ආශ්‍රය කරන්නේ නැතුව බොහොම ධාර්මිකව මේ කටයුතු කරගෙන යන්න කියලා එයාට ඒ බාල පුතාට ඒ රාජ්‍යයේ පාලනය බාර දීලා බෝසතාණන් වහන්සේ නැවත වනයේට ගියා. ඉතින් ජාතක කතාව බුදුරජාණන් වහන්සේ මෙතනින් අවසන් කරලා අවසානයේදී බුදුරජාණන් වහන්සේ මතක් කරනවා ඒ පොළොව පලාගෙන බොරු කියලා පොළොව පලාගෙන ගිය චේතිය රජතුමා තමයි වර්තමානයේ මේ දේවදත්ත හාමුදුරු. ඒ වගේම ඒ කපිල පුරෝහිතතුමා තාපසතුමා තමයි වර්තමානයේ බුදුරජාණන් වහන්සේ කියලා ජාතක කතාව අවසන් කරා. ඉතින් අද වගේ උතුම් දවසක මම මේ කතාව තෝරගත්තේ අපිට බැලූ බැල්මටම අපිට දැන් අපිට තේරුම් ගන්න පුළුවන් මේ ජාතක කතාවේ ප්‍රධානම ආදර්ශය මොකද්ද? ප්‍රධානම ආදර්ශය තමයි මේ මුසාවාද නේද? බොරු කීම. ගොඩාක් වෙලාවට අපි හැමදෙනාම අතින් සාමාන්‍යයෙන් පුංචි අය ලොකු අය හැමදෙනාම අතින් සිදුවෙන වරදක් තමයි බහුව يعني බහුලව සිදුවෙන ගොඩාක්ම සිද්ධ වෙන මේ කැඩෙන සිල්පදේ තමයි මේ මුසාවාද කියන සිල්පදේ. ඉතින් දැන් සමහර වෙලාවට නේද? ඔගොල්ලෝ පාඩම් වැඩ දුන්නම ඉස්කෝලෙන් හරි දහම් පාසලෙන් හරි නැත්නම් ට්‍යූෂන් එකෙන් හරි තමන්ට පාඩම් වැඩ දුන්නම සමහරවිට කම්මැලි හිතෙනවා ඒව කරන්න නේද? සමහරවිට ඒක ඉතින් හැමෝටම තියෙනවනේ. සමහරවිට කම්මැලි හිතිලා අම්මා හරි තාත්තා හරි නැත්නම් වෙන කවුරු හරි වැඩිමල් සහෝදරෙක් හරි ඇහුවම පාඩම් වැඩ මොන හරි තියෙනවද කරන්න එහෙම ඇහුවම සමහරවිට කම්මැලි කමට නේද කියනවා මුකුත් දුන්නේ අද මුකුත් කරේ නැහැ. ඒ වගේ පුංචි පුංචි බොරු කියනවනේ. ඒ වගේම ඉස්කෝලෙට ගියාම නැත්නම් දහම් පාසලට ගියාම තමන්ට මේ ගෙදර වැඩ කරන්න බැරි වුණාම නේද? ගෙදර වැඩ කරන්න බැරි වෙලා මේ නොයේකුත් බොරු හේතු මවාගෙන නේ අර ටීචර් හේතු නිසා මෙන්න මේ වගේ දෙයක් මට සිද්ධ වුණා. ඒක නිසා මට කරන්න බැරි වුණා. ඒ වගේ නොයේකුත් අපි බොරු හදාගෙන කියනවා. ඉතින් ඒ වගේ පුංචි පුංචි දේවල් දැන් ඒ විතරක් නෙමෙයි තව ඉතින් ගෙදර ඉන්නකොට තම මොන හරි ෆ්‍රිජ් එකකින් හරි කොහෙන් හරි දෙයක් අරගෙන කාලා අම්ම ඇහුවම නෑ කියනවා. තවත් නැත්නම් යාළුවෙක්ගේ දෙයක් අරගෙන යාළුව ඇහුවම නෑ කියනවා. එතනදී ඉතින් හොරකමයි බොරුවයි දෙකම සිද්ධ වෙනවා. ඒ වගේ පුංචි පුංචි දේවල් අපේ අතින් අපි නොදැනීම සිද්ධ වෙන්න පුළුවන්. ඒ නිසා තමයි මම මේ කතාව තෝරගත්තේ. දැන් බලන්න මේ කතාවේ මේ රජතුමා බොරු කියපු නිසා රජතුමාගේ අර කටෙන් මේ පිච්චමල් සෝඳ හමුපේක නැති වෙලා අසුචි ගඳ ගන්න ගත්ත කියලා පොතේ සඳහන් වෙනවා. ඉතින් සමහර වෙලාවට අපි මේ වගේ බොරු කියනකොට අපිට ඊළඟ ආත්මෙදී හෝ මේ ආත්මෙදී හෝ අපි කතා කරනකොට කාටවත් ළඟ ඉන්න බැරි වෙනවා. කටින් ගඳ ගන්න ගන්න. ඉතින් ඒ වගේ නොයේකුත් කාරණාන් වලට නොයේකුත් හිරිහැර වලට අපිට පව් වැඩ වලට يعني මේ කර්ම විපාකන් වලට මූණ දෙන්න සිද්ධ වෙනවා මේ බොරු කීමේ. ඒ නිසා බොරු කියන්නේ නැතුව පුංචි පුංචි දේවල් සිද්ධ වෙන්න පුළුවන්. ඒ දේවලුත් අපි නවත්ත ගන්න ඕනේ. මොකද පුංචි පුංචි දේවල් එකතු වෙලා ලොකු දේවල් වෙන්න පුළුවන්. දැන් බලන්න අපි ගත්තොත් යම් කිසි තැනකට අපි හාල් ඇටේ ගානේ දානවා. අපි පැයකට එක හාල් ඇටේ ගානේ දැම්මත් ඒ පැයෙන් පැයට එක හාල් ඇටේ ගානේ එකතු වෙලා ලොකු ගොඩක් එකතු වෙනවා. ඉතින් අපි පුංචි කාලේ ඉඳන්ම පුංචි පුංචි බොරු කියලා ලොකු වෙනකොට අපිට ලොකු පවක් රැස් වෙනවා මේ කරන දේවල් වලින්. ඒ නිසා පුංචි බොරුවක්වත් කියන්නේ නැතුව බොහොම ඇත්ත විදිහට ජීවත් වෙන්න ඕනේ. එතකොට සමාජයේ ඉන්න අය අනිකුත් යාළුවෝ ගුරුවරු හාමුදුරුවරු දෙමව්පියෝ වැඩිහිටියෝ හැමෝම Tamanට සලකනවා. මොකද මොකද සලකන්නේ? දැන් ඒගොල්ලෝ දන්නවා මෙයා අපේ පුතා අපේ මේ මල්ලිද අපේ මේ ළමයාද මෙයා බොරු කියන්නේ නැහැ. මෙයා බොහොම නිතරම ඇත්ත කියන කෙනෙක්. ඉතින් ඒ නිසා ඇත්ත කියන මිනිස්සුන්ට කවුරුත් කැමති. ඒ නිසා තමන්ට ගොඩාක් ප්‍රශංසාවන් ලැබෙනවා. කවදාවත් සමහර අවස්ථාවන්වලදී මිනිස්සු දැන් අපි හිතනවා ඇත්ත කිව්වට පස්සේ අපිට සමාජලට ගුටි කණ්ඩ වෙනවා නේද? ඇත්ත කිව්වට පස්සේ ගුටි කණ්ඩ වෙනවා, බැනුම් අහන්න වෙනවා, නොයෙකුත් අපවාදවන්වලට මූණ දෙන්න සිද්ධ වෙනවා, කරදර එනවා. ඇත්ත කියනකොට කරදර එන්න පුළුවන්. නමුත් අපි කල්පනා කරන්න ඕනේ ඒ අපිට බනින්න හෝ අපිට ගහන්න හෝ නොයෙකුත් අපවාද නෙන්න හෝ අපේ අතින් මොනවා හරි දෙයක් වැරද්දක් වෙලා තියෙනවා එතන. අපි වැරද්ද මොකද්ද කියලා බලන්න ඕනේ. අපි පොඩ්ඩක් කල්පනා කරලා බලන්න ඕනේ ඇයි මට මෙහෙම බනින්නේ? ඇයි මොකද්ද මම කරේ? දැන් සමහරවිට පන්තියේ දඟලනකොට ගුරුවරයා හරි ගහන්න පුළුවන්.
සමහරවට දැඟලුවේ නැහැ කියලා විරල් කිව්වට පස්සෙත් ගුරුවරයා ගහනවා. දැන් සමහර ළමයින්ට එකට තරහ යනවා. නැහැ කිව්වට පස්සෙත් ගැහුවා කියලා. නමුත් ඔයා නිකමට ඒ ගැහුව ගැන හිතන්නේ තුවා කල්පනා කරොත් ඇයි මට ගැහුවේ කියලා. එතකොට අපිට තේරුම් ගන්න පුළුවන් අපිට උනේ මොකද්ද මෙතන මොකද්ද මේ සිද්ධ වෙන්නේ කියලා කාරණාව හිතා ගන්න පුළුවන්. ඉතින් කාල වේලාව ගොඩක් මේ ටිකක් වැඩිපුරත් ගිහින් තියෙන්නේ. එනිසා තවත් කරුණු ගොඩාක් තියෙනවා. අපි ඉතින් පස්සේ මේ ගැන තව තවත් ඉදිරියේදී සාකච්ඡා කරමු. ඉතින් අද දවසේ මේ කියපු කාරණාව හොඳට මතක තියාගෙන කවදාවත් බොරු කියන්නේ නැතුව ඇත්ත විදිහ ජීවත් වෙන්න පුරුදු වෙන්න. ඒක තමන්ගේ ජීවිතයට මේ ආත්මෙදී වගේ විතරක් නෙමෙයි ලබන ආත්මෙදී තමන්ට ඒක ලොකු සැනසීමකට පත් වෙන්න පුළුවන් කාරණාව. ඉතින් ඒ විදිහට බොහොම සද්භාවයෙන් ඇත්ත කියලා හොඳ ළමයෙක් වෙන්න හොඳ දරුවෙක් වෙන්න හොඳ නංගි කෙනෙක් හොඳ මල්ලි කෙනෙක් හොඳ මේ රටට ජාතියට වැදගත් දරුවෙක් වෙන්න ලැබේවා කියන ප්‍රාර්ථනාවෙන් ධර්මදේශනාව අවසන් කරනවා. මේ ධර්ම අද දවසේ මේ හැම පොයටම අපි මේ විදිහට මේ කුසල් කර්මයන් රැස් කරගන්නවා, හොඳ බණ අහනවා, සිල් සමාදන් වෙනවා. අදත් ඉතින් මේ විදිහට බොහොමක මේ දේවල් වලට අපි හොඳට යොමු වෙලා බොහොම ගොඩක් පින් රැස් කරගත්තා. මේ හැම පින්වල බලයෙන් අපි හැම දිනාටම මේ වසංගත තත්ත්වයේ මිදිලා මුළු ලෝකයාටම මේ සෙත ශාන්තිය උදා වේවා කියලා කවුරුත් සාදු කියන්න. ආකාසට්ටා ච බුම්මට්ටා දේවා නාගා මහිද්దికා පුඤ්ඤන්තං අනුමෝදිත්වා චිරං රක්ඛන්තු සාසනං. ආකාසට්ටා ච බුම්මට්ටා දේවා නාගා මහිද්దికා පුඤ්ඤන්තං අනුමෝදිත්වා චිරං රක්ඛන්තු දේශනං. ආකාසට්ටා ච බුම්මට්ටා දේවා නාගා මහිද්దికා පුඤ්ඤන්තං අනුමෝදිත්වා චිරං රක්ඛන්තු ත්වං සදා. හොඳයි, මේ හැම ආකාරයෙන්ම රැස් කරගත්තා වූ සීල පින්වල බලෙන් අපි හැම දිනාටම නිවන් දකින්නට මේ පින හේතු වාසනා වේවා කියලා කවුත් ශබ්ද නගලා තුන් වතාවක් සාදු කියමු. සාදු සාදු සාදු. හොඳයි, හැම දිනාටම තෙරුවන් සරණයි. බොහොමත්ම පින් අපේ හාමුදුරනේ අර්ථයෙන් ධර්මයෙන් අනුශාසනා කරලා අපේ මේ පුංචි දූපුතුන් යහමගට ගන්නවට. මේ තමයි සැබෑම කල්යාණ මිත්‍රත්වය. මං හිතන්නේ අද කියලා දුන්න කතාව අහපු මේ පුංචි දූපුතුන් කවදාවත් බොරු කියන එකක් නැහැ. සමහර වෙලාවට හොරෙන් සෙල්ලම් කරලා අම්මට නෑ කිව්ව දරුවෙක් හිටියානම් එහෙම නැත්තම් මොනවා හරි ආසාවට ගෙදර තිබ්බ දෙයක් කාලා කෑවේ නෑ කියලා අම්මට තාත්තට බොරුවට පුංචි බොරුවක් කිව්ව දරුවෙක් හිටියානම් මම හිතන්නේ ආයි කවදාවත් ඒ වගේ පුංචි බොරු කියන එකක් නෑ මේ පුංචි දූපුතුන්. ඉතින් එහෙම කල්යාණ මිත්‍රත්වය නිවනින් මෙපිට අපිට තිබෙන වටිනාම සම්පතනේ කල්යාණ මිත්‍ර සම්පත්තිය. එවැනි සම්පත්තියක් අපිට ලැබෙන්නේ අපගේ කල්යාණ මිත්‍රයන් වහන්සේලා ගෞරවනීය ස්වාමීන්ද්‍රයන් වහන්සේලාගෙන්. එසේනම් අප සෝදානම් වෙන්නේ අප කෙරෙහි ඉතාමත්ම කරුණාවෙන් අප කෙරෙහි ඉතාමත්ම දයාවෙන් මේ ස්ථානට වැඩම කොට වදාළ පූජ්‍යපාද බංගලාදේශයේ සුමන වංශපේ හාමුදුරන් වහන්සේට සෙත් ප්‍රාර්ථනා කරන්න. අප සියලු දෙනා නළලේ ලස්සනට නෙළුම් මල් පොහට්ටු වගේ මම පුංචි දූපුතුන්ට නිතරම සීල සමාදානයට එකතු වෙද්දි මතක් කරලා තිනවා. ලස්සන නෙළුම් මල් පොහට්ටු වගේ නළලේ අද්දක තියාගෙන අපේ හාමුදුරන් වහන්සේව වන්දනා කරමු හොඳ සාදුකාරයක් දීලා. සාදු සාදු සාදු. සීලවන්තං ගුණවන්තං පුඤ්ඤක්කෙත්තං අනුත්තරං දුල්ලබේන මයාලන්දං පස්සිතුන් වන්දිතුන් වරන් සාරිපුත්තාදිතේනානන් ආගතන් පටිපාටියා සද්ධාසීලං දයාවාසන් බුද්ධ පුත්තන් නමාමහන්. එසේනම් මින් අනතුරුව අප සෝදානම් වෙන්නේ ලස්සනම ලස්සන තවත් බණ කතාවකට යොමු වෙන්න. මේ බණ කතාව කියලා දෙන්න අද ඇවිල්ලා ඉන්නේ පුංචි රාහුල හාමුදුරුවෝ වගේ
අපේ පොඩි හාමුදුරන් වහන්සේ නමක්. ඕගොල්ලන්ගේ වයසට ගොඩාක් කිට්ටු වයසක ඉන්න මේ අපේ පුංචි හාමුදුරන් වහන්සේ ඕගොල්ලන්ට වඩා බොහෝම ගුණයෙන් ශීලයෙන් මේ හැමදේින්ම උසස්. ඉතින් ඒ නිසා අපි තාමත්ම ගෞරවයෙන් අපේ පුංචි හාමුදුරන් වහන්සේගේ දෙපා නැමද උන්වහන්සේට ආරාධනා කරන්න තමයි සූදානම් වෙන්නේ ලස්සන බණ කතාවක් අපේ පුංචි දොළ පුතාලට කියලා දෙන්න. ඉතින් අපි ඉතාමත්ම ගෞරවයෙන් ආරාධනා කර සිටිනවා අපගේ ගෞරවනීය ස්වාමීන්ද්‍රයන් වහන්සේ දම්බුලුවන සෝභිත අපේ හාමුදුරුවන් වහන්සේට ලස්සනම ලස්සන බණ කතාවක් අපේ පුංචි දොළ පුතාලට කියලා දෙන්න. නමෝ තස්ස භගවතෝ අරහතෝ සම්මා සම්බුද්දස්ස නමෝ තස්ස භගවතෝ අරහතෝ සම්මා සම්බුද්දස්ස නමෝ තස්ස භගවතෝ අරහතෝ සම්මා සම්බුද්දස්ස නහි වේරේන වේරාණි සම්මන්තිද කුදාතනං අවේරේන ච සම්මන්ති ඒස ධම්මෝ සනත්තනෝ මේ ලෝකෙහි යම් වෛරයක් තිබේ නම් වාරෙන් වෛරෙන සංසිදේ අවෛරෙන්වත් අවෛරෙන් සංසිදේ යන පැරණි බෞද්ධ සාහිත්‍යයකි. ඉතින් අපගේ සිදුවත් කුමාරයන් වහන්සේ උපත්තිය ඒ වගේම සිදුවත් අවසානන්ගේ බුදුවීම බුදුරජාණන් වහන්සේගේ පිරිනුවන් පෑම යන උතුම් වූ තෙමගුල සිදු මෙවැනි වෙසක් පුර 15ක පොහෝ දින අපගේ තිලෝගුරු තුන් ලොවක් මෛත්‍රී ජලයෙන් සනසා වදාළ අපගේ බුදුරජාණන් වහන්සේගේ චරිතාපදානෙන් බුද්ධ චරිතයෙන් අවවාදයක් ලබා ගැනීමටයි මේ සෑම දිනම සැදී පැහැදී සිටින්නේ. ඉතින් මං අද මේ ධර්ම දේශනාවට මාතෘකා කරගත්තේ පුංචි ජාතක කතාවක්. ඒ මොකද්ද? දේවදත්ත හාමුදුරුවෝ බුදුරජාණන් වහන්සේත් එක්ක වෛර බඳින්න පටන් ගත්ත සේරි වාණිජ ජාතකය. ඔන්න ආදරණීය නංගී මල්ලි අයියක්. ඉතින් අපගේ බුදුපියාණන් වහන්සේ සවැත්නුවර ජේතවනාරාමේ වැඩවාසය කරන කාලේ පසුබට වීරයක් ඇති හාමුදුරණමක් වැඩවාසය කරා. ඒ කියන්නේ උත්සාහ කරන්නේ නැති මගපල නබන්නට උත්සාහ කරන්නේ නැති හාමුදුරණමක් වැඩවාසය කරා. එදා සෙසු හාමුදුරවරු බුදුරජාණන් වහන්සේට මේ පැණය බුදුරජාණන් වහන්සේට විචාරා. ඉතින් මේ හාමුදුරුවෝ බුදුහාමුදුරුවෝ ළඟට එක්කන් ගිහිල්ලා ඒ හාමුදුරුවන්ගේ විස්තර ටික ඔක්කොම කිව්වා. ඊට පස්සේ බුදුහාමුදුරුවෝ කිව්වා වදාලා මහණ පළ හතරක් තියෙන ශාසනයක මහණ වෙලා ඒ පළ හතර ලබන්න බැරුව ඉන්නවා නම් අර සේනි වාණිජ වෙලින්දට වෙච්ච දේ ලක්ෂයක් වටිනා රන් තලියක් අතහැර දාලා අන්තිමේදී පසු තැවෙන්න වෙන නිසේ ඔබ වහන්සේටත් ওই භික්ෂු නමටත් ඒක අත් විඳින්නේ නැමයි කියලා එදා බුදුරජාණන් වහන්සේ දේශනා කරා. ඊට පස්සේ අර අනිස් සෙසු භික්ෂුන් වහන්සේලා අර සෙසු හාමුදුරුවෝ ටික මේ කිව්වා මේ සාදුකාරයක් දීලා බුදුරජාණන් වහන්සේට නමස්කාර පෙරටුව බුදුරජාණන් වහන්සේ භාග්‍යවතුන් වහන්සේ අපට අනුකම්පා කරලා එම සේරි වාණිජ ජාතකයේ දේශනා කරන්නේ කියලා බුදුරජාණන් වහන්සේට කිව්වා. ඉතින් නංගී මල්ලියේ ඉඳා බුදුරජාණන් වහන්සේ මේක දේශනා කරා. සසර කියන්නේ අපි ඉපදීපදී යන ගමනක්. ඒ ගමනින් වැසී ගිය සේරි වාණිජ ජාතකයේ ඉඳා බුදුරජාණන් වහන්සේ දේශනා කරා මෙහෙම. එතකොට බෝසතාණන් වහන්සේ පෙරම්පුර නවදියේ ඉපදුනා සේරී වාණිජ කියලා වෙළඳ කුලයක. එතකොට ඒ කුලේ ඒ කුමාරයාට නම තිබ්බේ සේරී වාණිජ කියලා. ඊට පස්සේ යා ටිකෙන් ටික ලොකු වෙලා වෙළඳාම් කරන්න පටන් ගත්තා. ඊට පස්සේ මුළු දඹදිවම මුළු ඉන්දියාවෙන් ප්‍රසිද්ධ වුණා කච්චපුට කියලා විදිහට තමයි යා ප්‍රසිද්ධ වුණේ. ඊට පස්සේ මේ කච්චපුට වෙළෙන්දයි තව වෙළෙන්දෙක් හිටියා
लोभी कीला यागे टिका लोभे लोभे तीना ये हिंदे आट लोभी कीला कियन ये आई मैं देन्ना दंग एक कमुतुए वेलें दाम करगने यानो एक दावा साकुं मैं वेलें तो देन्ना गंगे किंग तरे वेला जानवा अंधपुरा कियने नगर एकटे ये गंगे एक दो वेला अंधपुरा कियने नगर एट की हिला वेलें दाम करनो ये दिन साक्षात्कार करला ये दिन वीज देखा बार करना विलंदाम करना पारवाल देखा किंग यान ने क्या मतलब ना इट पास से मैं लोभी विलंदा एक बार किंद मैं काच्चा पुट विलंदा एक बार किंद याना मैं लोभी विलंदा मारे विलंदाम कर कर याद दी माता के ना मगे सोहिरो इन्न मैं पारे मगे मित्तनी इन्न मैं पारे मगे न्याती सोहिरो इन्न मैं पारे කියන මතක් වෙනවා ඊට පස්සේ මේ ලෝභී වෙලෙන්දා වෙලඳාම කරගෙන යනවා දකින්න තමන්ගේ මිත්තණියගේ දිලිඳු වුණ සිටු පැල්පත ඉතින් සිටු ගෙදර දැකලා ඒ මිත්තණියට ඉන්නවා මිත්තණිය කියන්නේ ආච්චම්මට ඉන්නවා දුවෙක් ඉන්නවා ඒ දුව ඉන්න ඒ ගේ ළඟින් හයියෙන් කෑ ගහගෙන යනවා සේරි කියන්නේ ඒ කාලේ අර වලලු මාළ වගේ ඒවා විකුණ විකුණනමින් කෑ ගහගෙන විකුණු විකුණ යනවා ඊට පස්සේ ඒ ගෙදර ඉන්න මේ දුව දැකලා ඒ ආච්චම්මගෙන් මිත්තණියගෙන් අහ මේ කියනවා අනේ ආච්චම්මේ මට මේ අර සේරි මේ වෙලෙන්දගෙන් පළඳන ආභරණයක් අරන් දෙන්නේ කියනවා ඊට පස්සේ මේ ආච්චම්ම කියනවා දුවේ මම කොහොමද අරන් දෙන්නේ මම දුප්පත් නෑ කියනවා ඊට පස්සේ ඒ කට්ටිය දන්නේ ගොල්ලා ගෙදර තියෙනවා පැරණි මලකඩ කාපු වලන් අස්සේ මලකඩ කාපු රන් තලියක්. හැබැයි ඒ කට්ටිය දන්නේ නිකන් තලියක් කියලා. ඉතින් ඒ කට්ටිය මේ ඒ දුව කියනවා අපි මේ තලිය දීලා මේ ආභරණයක් ගමු කියනවා. ඉතින් දුවගේ කරදර නිසා මේ ආච්චම්මයක දීලා මේ දුවට අරන් දෙනවා මේ වලලු මාල වගේ වරන් දෙනවා. ඊට පස්සේ දැන් ඒ අර තලිය දී දුන්නා ඊට පස්සේ අර ලෝභී වෙලෙන්ද ඇහුවා මේ තලිය කොච්චරට වටිනවද කියලා කොච්චර වටිනාකමක් තියනවද කියලා ඇහුවා ඊට පස්සේ කිව්වා කිංචි භාගයක්වත් වටින්නේ නැහැ කිව්වා කිංචි කියන්නේ ඒ කාලේ ওই නගර අපේ දැන් ලංකාවේ රුපියල් නම් ඉතාලියේ යුරෝනේ ඒ වගේ නගර නගරවල ප්‍රාන්ත ප්‍රාන්ත වලට මුල මුදල් වෙනස් වෙනවා ඒ වගේ තමයි वरणस नुवरट रन कहावनु एवगेम अंधपूर नगरेट किंज इतिं मे ए वेलेंदा किंज भाग्यक्वत वटिन नै किव निसा अर रन तालिय विमुदाल एनो ईट पस्से अपे बोसतानन वहांसे कच्चापुट वेलेंदा काल्पना करनवा एक मार्गेकिन वेलेंदु देन्नेक गियाम वरदक वेन्ने नैने कियला अर कलिंगी वेलेंदगे पारे यनो इट पस्से अर सितु गेदर यलित हम वेनो इट पस्से ए गेदर दुव आइल्लेनो आच्चम्मे मट यलित पलंदना भारणयक ओनी कियला इट पस्से ए पलंदना भारणे गन्न सल्लि नै कियला आले आयत तीनो इट पस्से गेनो अर पलवेनियट आपु वेलेंदा टिकस सड මේ සරපරුසයි. හැබැයි මේ වෙලෙන්ද නම් සර සරපරුසකම පේන්නේ හරුම පියමනාපයි. මෙයාට අර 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 බිම දාලා ගියපු රන් තැටිය දීලා අපි මෙයාගෙන් ආභරණ ගමුයි කියලා කියනවා. ඉතින් දැන් ඒ වෙලෙන්දට ඉක්මන්ට එන්න කියලා අඬ ගහලා ඊට පස්සේ මේ තලිය දීලා මෙයා ගන්නවා. ඊට පස්සේ ඒ වෙලෙන්ද කහවණු දහසක් දීලා अरे तालिया तरगन ओन पलंदनाभरण दीला यनो तब कहवन ओटा क्या गया थे तीन दें अरे मे लोभी वेलेंदा ए वेलेंदा मकल गिहिल लेवर है या इदंग इन्ने हरियट मारे गड़वेचे नदी लंगे अरे और पदवन के नाट एकाले क्या जाटिया कियला ए जाटिया टे कियना
गिहिला मम दालाव रंग मे तटिया दालाव एक गेन निकिरा इति मे जाटिया यानो दंगर कुमार वे कुमार एक वो हिंदा यानो गिहिला तीनों द केला हाला ने दें तालिये ने केला की नेटवर्स से आए एक कुमार मे वेलेंदा लंग टाइविल लगे ना तालिये ने किया इटे बस से अरे वेलें दतन इतन टाइविल ला और वो के नगीनो और वो के नगला एगोर टेनो इटे बस से एक अजकला में लोबी वेलें दा एक अजकला जाटी एक मिनट में है वकी ला और वो में टे पादे वकी ला हाई जेन क्या गानो नमूतन बहुत सात वेलें तुमा काच्चा पुटा वेलें तुमा एगोर टे गिहिल ला इवरा इतिंग ईटे पास से किंची भागे एक बार नवाटी ने में थाली है रानका हवा नू दहासे कट गये ने अरंग्यान ने कच्चा पुटे वेलेंदा किया ला ए लोबी वेलेंदा टे दुख दरागन ने बेरू है वसेगन ने बेरू है इतने में लेवा मने दाला पपुओ पहला मिये आनो ईटे पास से में कच्चा पुटे वेलेंदा कर्मान रूप है मियानो इतिं अरे उत्साह नोकरपु उत्साह कराने टे अलसे वो भिक्षु ना मटे बुद्रजन नहान से मिने से धर्मीय देशना करला गुड़ा धर्मीय देशना करला पहाड़ला देने वा उपवान से टा सिद्धु इन्नी मैं लोबी वेलेंदा वागे पशुते मी मरे टा सिद्धु अन्ने ऐनी सा वहाँ वहाँ में इक्मन टे पशुपर नवी वीर कर मार्ग पर लागण की बुद्र जन्म से देश इट पास ये भिक्षु नम एक पीड़ी पेंदल यदाट मे मत भिक्षु नम पट पत्ते थिंग मे अज्ञान वेने तमाई यदा तमाई पिंग मे नंगे मल्लिए देवदत्त हामुदुर बुद्रजन वहां से वैर करान पटांगत्ति वैर करान पटांगत् ए अज्ञान वेलेंद तमई यदा देवदत्त हामुदुर मे कल देवदत्त हामुदुर ज्ञानवंत वेलेंद तमई कच्चा पुट वेलेंद तमई अबगे बुद्रजन वहां से इतिंग बलन नुवन तीयन नुवन तीन आगे अनुवन आगे हटी थिंग दम बुद्र जन्म हे समग मग मुलिंग क्यों नही वेरे न वेरानी सम्मंती द कुदातना अवेरे न सम्मंती ये से दम मोसन अतनो मेलो के वायर करण ने द वायर इन संसिदे अवायर इन संसिदे एक पैरनी वेन दहम की गिला कुवन इतिंग देवदत्त हामुदुर आत्म गानक बरुम पुराग नेविल्ला एत पायरकरा बुद्र जन्न हंसेट तीन वायरे कियन्ने महा लोकु पाप्या बुद्र जन्न हंसेट गाल पेल्लुवा बुद्र जन्न हंसेट ईतले वाला बुद्र जन्न हंसेगे लेसोलन क्रिया करा ए वगेम नाला गिरियताया वाल बुद्रजन से पिरुनों पावन है दुआ कोच्चर में अकेडू काम पलिगेनीम कराद इतिंग अद मम्मे मल्लट नंगलार मल्लट अववाद्य क्वाशें देनने वायरे तियागने पा तम गुरुवरेक गहनने बानीनने हुंदट तमंट आदरे निशा तमाई गुरुवर गहन बाइन इतिंग ए गुरुवर के रे वायरे त्यागण्य पा अम्म तात के रे वायरे त्यागण्य पा स्वामी वहांसेला के रे वायरे त्यागण्य पा किला तमाई मांगा दे ओ आयट मे जात कतावे अव वाद देन ए वगे में उत्साह करण कामली वेन्ना तेपा तमंट करण बह के दे मेलो के ने इंगीसे वोते में आई कैन मट पुलवन के न अधिष्ठान तमय इन्नोन तिंग तमन परिमुस्ताह करला कोमर में
සමාජතලයේ හොඳ සමාජතලයක් කරලා බෞද්ධකම රැකගෙන ජීවන ගමන අරගෙන යන්නේ කියලා තමයි මං අද ඔයාගෙන් ඉල්ලන්නේ. එහෙනම් මේ ධර්ම මේ ජාත මුංචි ජාතක කතා වසපු නංගිලා මල්ලාට ඒ වගේම අම්ලා තාත්තලාට තෙරුවන් සරණ පතා මගේ ජාතක කතාව අවසන් කරන හැම දිනාටම තෙරුවන් සරණ. බොහොමත්ම පින් අපේ හාමුදුරුවනේ මං හිතන්නේ පුංචි දුවල පුතාලට බොහෝ ධර්ම කරුණු ඉගෙන ගන්න අවස්ථාව ලැබුණා අපේ පුංචි හාමුදුරන් වහන්සේ නිසා. එසේනම් අපි අපේ හාමුදුරන් වහන්සේට සෙත් ප්‍රාර්ථනා කරන්න තමයි මේ සෝදානම් වෙන්නේ. ඔබ දන්නවා නල්ලලේ ලස්සන නිලුම් මල් පොහට්ටු වගේ අද්දික තියාගෙන අපේ හාමුදුරන් වහන්සේට සෙත් ප්‍රාර්ථනා කරන්න. එසේනම් අපි ප්‍රාර්ථනා කරමු අපේ පුංචි දඹුලුවාවේ සෝභිත හාමුදුරන් වහන්සේට නිදුක් නිරෝගී සුවපත් භාවයේ චිරජීවනයේ සැලසේවා. උන්වහන්සේගේ අධ්‍යාපනික කටයුතු සර්ව ප්‍රකාරයෙන් සාර්ථක වේවා. ඒ වගේම උන්වහන්සේ බලාපොරොත්තු වන ඒ ආගමික ශාසනික සේවාවන් අනාගතයේදී සිදු කරන්නට හැකියාව ඇති ශක්තිමත් නායකත්වයේ දෙන්නට හැකි සංඝ පීතෘන් වහන්සේ නමක් වන්නට හැකියාව ලැබේවා. අවසානයේ අමා මහ නිවණින් නිවි සැනසෙන්නට මේ සියලු පින් මේ සියලු කුසල් හේතු වේවා වාසනා වේවා කියලා හොඳ සාදුකාරයක් දීලා අපි අපේ හාමුදුරන් වහන්සේට පින් අනුමෝදන් කරමු. සාදු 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 සීලවන්තං ගුණවන්තං පුඤ්ඤක්කෙත්තං අනුත්තරං දුල්ලභේන මයාලද්දන් පස්සේ තුන් වන්දේ තුන් වරන් සාරිපුත්තාදිතේරාණන් ආගතන් පටිපාටියා සද්ධාසීලන් දයාවාසන් බුද්ධ පුත්තන් නමාමහන්. මේ ළඟට ශ්‍රද්ධාවෙන් සීලයෙන් ගුණයෙන් අගතන්පත් වෙච්ච ඔබ කොයි කවුරුත් හොඳින්ම දන්න හඳුනන ඔබ මේ දහම් පාසලට එන්නත් කලින් ඉඳන් ධම්මතරංගනේ පොතත් අරගෙන එක වසරේදී සිල් ගන්න මේ ශිර වජිරඥාන දහම් පාසලට එද්දි ඔබට මුලින්ම මුණ ගැසෙන අපේ හාමුදුරන් වහන්සේ පූජ්‍යපාද රාජකීය පඬිත ශාස්ත්‍රපති ගබ්බෙල වජිර අපේ හාමුදුරන් වහන්සේ මීළඟට සූදානම් අපේ පුංචි දරු පැටවුන්ට ලස්සනම ලස්සන බණ කතන්දර ඒ වගේම ධර්මානුශාසනාවන් ඒ වගේම බුද්ධ වන්දනාවන් මේ සියලු පින්කම් සිදු කරන්නට අපි උන්වහන්සේගේ දෙපා නැමද ඉතාමත්ම ගෞරවයෙන් ආරාධනා කරමු ඒ සියලු පුණ්‍ය කාර්යයන් සිදු කිරීම සඳහා. අවසරයි අපේ හාමුදුරුවනේ. නමෝ තස්ස භගවතු අරහතු සම්මා සම්බුද්දස්ස අභිවාදන සීලිස්ස නිච්ඡං වද්දාපචායිනු චත්තාරෝ ධම්මා වඩ්ඩಂತಿ ආයුවන්නු සුඛං බලන්ති. පින්වත් පුංචි දුවේ පුතේ අසිරිමත් බුද්ධ රජාණන් වහන්සේගේ උත්පත්තිය අපිට මතකයි. උන්වහන්සේ එදා අතීතයේ සසරෙදී වෙළඳාමි තමාගේ ගොඩබිමින් වෙළඳාම් කරලා අවසන් වෙලා තවත් වෙනත් රටවල් සමගත් වෙළඳාම් කරන්න පුරුදු වෙ සිටින යුගයේදී එදා අම්මත් එක්ක වෙළඳාම යන අතර නැව කැඩිලා කර කියාගන්න දෙයක් නැතුව තමන්ගේ ජීවිතේ බේරගන්න කියලා අම්මා අවවාද කරද්දිත් අම්මව කරපිට තබාගෙන ගොසින් එතර කළා. ඒ එතර වෙච්ච මොහොතේ
උන්වහන්සේට අම්මා ආශිර්වාද කළේ මගේ පුතා බුදු වෙන්න ඕනි කියලා. එදා මුල්ම වරට ඒ මවගෙන් ලැබූ ආශිර්වාදේ පටන් සසරේදී උන්වහන්සේ ඒ කල්පලක්ෂ තුනක් මුළුල්ලෙහි පාරමී උපපාරමී පරමත්ත පාරමී වචින් මේ පාරමී ධර්මයන් සම්පූර්ණ කරලා විසන්තරාත්ම භාවයෙන් චුතව තුසිත දෙව්ලොව උපත ලබා එයින් චුතව මා මායා කුස පිළිසිඳගෙන මිමන් උතුම් වෙසක් පුර පොසලොස්සක් පෝ දිනක උන්වහන්සේ කිඹුල්වත් නුවර ලුම්බිනී සල්ලුයෙනි උත්පත්ති ලැබුවා. එදා අසිරිමත් සිදුවීමක් ඒ උපත සමගම සිද්ධ වූයේ සාමාන්‍ය දරුවෙකු උපත ලබන විට තමාට කිසිවක් කර කියාගත නොහැකිවයි සිටින්නේ. නමුත් මේ පුංචි කුමාරයා උපත ලැබුවේ ධර්මාසනයකින් බසින්නා වූ ධර්ම කතිකේ කුසේ උප්පත්ති ලබා අග්ගෝහමස්මි ලෝකස්ස ජිට්ටෝහමස්මි ලෝකස්ස සෙට්ටෝහමස්මි ලෝකස්ස අයමන්ති මාජාති නත්ති දානි පුනබව මම ලෝට අග්‍ර වෙමි ජේෂ්ඨ වෙමි ශ්‍රේෂ්ඨ වෙමි මේ මගේ අන්තිම උපතයි යන මේ ප්‍රකාශනයේ සමගින් උපත ලබා සොරස්වේදී විවාහයට පත් වෙලා ගිහි සැප විඳ එදා පුංචි රාහුල කුමාරයා උපන්දා ගිහි ගෙයින් නික්මෙලා සතර පෙර නිමිති දෙක ගිහි ගෙයින් නික්මී උන්වහන්සේ සය අවුරුද්ද දුෂ්ට ක්‍රියා කරලා අදවන් වෙසක් පුන් පෝ දවස මේ තුන් ලෝකෙහිම සිදු ආශ්චර්යමත්ම සිද්ධ වීම සිද්ධ වූවා. කුමක්ද ඒ බුදු වීමයි? ඒ බුදු වීමයි වැදගත් වන්නේ. බුදු වූ නිසයි උපත වැදගත් වූයේ. සිද්ධාර්ථ ගෞතමයෝ ඉපදී බුදු නොවී රජක වශයෙන් ජීවත්ව සිට අභාවයට පත් වූයේ නම් අද අප මේ කිසිවක් සමරන්නේ නැහැ. ඒ උපත වැදගත් වූයේ පිරිනිවීම වැදගත් වූයේ බුදු වූ නිසයි. ඒ බුද්ධ රාජ්‍යයට පත් වූයේ අද වගේ දිනකයි. මොහොතක් කල්පනා කරමු. උන්වහන්සේ මේතරම් දුක්ඛ දෝමනස්යම් සසර විඳිමින් බුදු බව පැතුවේ බුදු වූයේ අපව සසරින් එතර කරවන්නටයි. ඒ බුදු වෙලා පන්සාලිස්වසක් එහෙම නැත්නම් 45 අවුරුද්දක් රාජමාලිගාවත් සිටු මාලිගාවත් මහා ධනවත් බමුණු ආදීනුත් එවැගේමයි දුප්පත් පැල්පතත් සමසේ සලකා සමසේ සිතා දඹදිව පුරා පයින්ම වැඩම කරවමින් අනේක විද සත්වයන් දුකින් නිදහස් කරගෙන එදා මල්ල රජදරුවන්ගේ උපවත්තන සල්ලුයෙහිනෙහි අද වගේ දවසක පිරිනිවන් පාවදාලා එවැගේමයි එදා බුදු මොහොතේ උන්වහන්සේ උදානයක් වදාලේ අනේක ජාති සංසාරං සන්ධා විස්සං අනිබ්බිසං ගාකාරකං ගවේ සන්තෝ දුක්ඛා ජාති පුනප්පුනං ගාකාරක දිට්ඨෝසි පුනගීහං නකාහසි සබ්බාතේ පාසුකා භග්ගා ගහකූටං විසංකිතං විසංඛාරගතං චිත්තං තණ්හානං කය මජ්ජගා කියන මේ උදානය කියන උදම් මැනීම සතුට ප්‍රකාශ කළා. මොකද ඒ බුදු මොහොතේ වදාලේ මම මේ සංසාරයේ ඇවිද්දී මේ පංචස්කන්ධේ නැමැති ගෘහයේ තනන වඩුවා නොදෙකයි මා වඩුවා දුටුවා ඒ තණ්හාවයි ඒ විනාශ කළා. නැවත මේ පංචස්කන්ධ නැමැති ගෘහයේ තනන්නට නොහැකියේ කියන උදානය නුව ඒ උදන් නැනීම ප්‍රථම බුද්ධ වචනයේ ලෙස සලකනවා.
ඒ අනුව අද වගේ දවසකේ මල්ල රජ දරුවන්ගේ උපවත්තන සල්ලුහිණී වැඩ සිට හඳ දාන භික්කවේ ආමන්ත්‍යාමි වෝ වෛ ධම්මා සංඛාරා අපමාදීන සම්පාදිත කියන මානෙනි සියලු සංස්කාර ධර්මියු නැසෙන සිරිය අප්‍රමාදීව කටයුතු කරන්න කියන එක තමයි අන්තිම බුද්ධ වචනේ මේ ප්‍රථම බුද්ධ වචනේ වූ අනේක ජාති සංසාරම් කියන උදානේ පටන් හඳ දානි වික්කවේ ආමන්ත්‍යාමි වෛ ධම්මා සංඛාරා අපමාදීන සම්පාදිත කියන අන්තිම බුද්ධ වචනේ දක්වා ඉතිරි දේශනා කළ සීලුම දේ මධ්‍යම බුද්ධ වචන ලෙස අටුවාව විග්‍රහ කරනවා එනම් ඉත ඒසා වූ වැදගත් පුන් පොහෝ දිනක අපි නැවත මුතුලට මුල සිහිපත් කළොත් උන්වහන්සේට මේ බුද්ධ රාජ්‍යය වැනි තුන් ලෝක ධාතු වෙති උසස්ම තත්වයටම උත්තරීතර තත්වයටම පත්වන්නට කරුණ සාධක පූයේ මුලින්ම ආශිර්වාද කළේ තමාගේ මව බව අපි සිහිපත් කරන්නට ඕනි ඒ බව අපි සිහිපත් කරන්නට කුංචි විදියට මේ කවිය මතකයට තබාගමු නවයක නෙගීලා යන සඳෙහි රටකට නැව බිඳ දිය පිට ගැසෙන සුළඟට මව් කර පිට තබා පීනාලා ගොඩට බුදු බව ඉටු කළේ බෝසත් එතැන සිට ඒ බවත් සිහිපත් කරමින් මා මුලින් මාතෘකා කළ ගාථාව මේ හැම කෙනෙකුටම හොඳට කටපාඩම් ගාථාවක් මොකද්ද අභිවාදන සීලිස්ස නිච්ඡං වද්දාපචායිනෝ නිතර දෙවේලේ සිල්වතුන්ට ගුණවතුන්ට වැඩිහිටියන්ට වඳින පුදන ගරු සත්කාර දක්වන දරුවන්ට චත්තාරෝ ධම්මා වඩ්ඩಂತಿ ධර්මයන් හතර දිනක් වර්ධනය වෙනවා දියුණු වෙනවා මොකද්ද ආයු ගොඩාක්ල් ජීවත් වෙන්න පුළුවන් වන්නෝ ගොඩාක් ලස්සන වෙනවා සුඛං සැප විඳිනවා බලං මහා බල සම්පන්නයන් වෙන්නට පුළුවන් මොකද්ද එනම් තේරුම නිතර දෙවේලේ සිල්වතුන්ට ගුණවතුන්ට වැඩිහිටියන්ට වඳින පුදන ගරු සත්කාර දක්වන දරුවන්ට කාටත් ගොඩාක්කල් ජීවත් වෙන්න පුළුවන් සැප විඳින්න පුළුවන් ලස්සන වෙනවා මහා බල සම්පන්නයන් බවට පත් වෙනවා එහෙනම් අපි බලමුකෝ ගොඩක් දිනක් ගොඩක්කල් ජීවත් වෙන්න මොනතරම් දේවල් කරනවද මොනතරම් ඖෂධ පානය කරනවද ලස්සන වෙන්න මොනතරම් වියදම් කරනවද සැප විඳින්න කියා මොනතරම් පහසුකම් හදා ගන්නට මොනතරම් වෙහෙස වෙනවද බල සම්පන්නයන් වන්නට මොනතරම් ක්‍රූරකම් සිද්ධ කරලනවද එහෙනම් මේ කිසිවක් කරන්න නැතුව ඊටාම ධාර්මිකව ඊටාම පහසුවෙන් අපට මේවා ලං කර ගන්නට පුළුවන් කොහොමද ලංවන්නේ නිතර දෙවේලේ සිල්වතුන්ට ගුණවතුන්ට වැඩිහිටියන්ට වඳින්න පුදන්න ගරු සත්කාර දක්වන්නට ඕනේ. එතකොට දැන් මේ චූටි දූල පුතාලා දන්නවා අද යම් මේ පුතෙක් මහන වුණොත් ඒ පුතාගේ අම්මයි තාත්තයි පවා මේ චූටි හාමුදුරන්ට වඳිනවා. ඇයි ඒ වඳින්නේ? ඒ වඳින්නේ සිල්වත්කම ගුණවත්කම සලකයි. අන්න එකයි සිල්වතුන්ට ගුණවතුන්ට කියන්නේ. ඒ ගුණයන්ට සලකලා සීලයට සලකලා අම්මා තාත්තත් මේ පුංචි දරුවට වඳිනවා ඊළඟ වැඩිහිටිය කිව්වහම මේ දූල පුතාලා දන්නවා අම්මලා තාත්තලා ආච්චිල සීල නැන්දලා මාමලා බාප්පලා ලොකු තාත්තලා මේ ආදී ඒ වගේමයි අයියලා අක්කලා අපට වඩා වයසින් වැඩි අය ගැනිනවා ඒනොත් දෙමව්පියෝ විශේෂයෙන් මේ දූල පුතාලා දන්නවා
दिमाप्य हरियट कैविने कैवि दरुअाई लसंट एंदे अंदीन सलसल दुनि दरुअाई सेप विंदे सेप विंदीन सलसल दुनि दरुअाई इथिंग मेन मेम मे दरु अत मे अभी अतीत पोडकाय मतक्कलो इधर पुंची राहुल कुमार महानकरपु दवसी शुद्धोधन रज्जुरु राजाभरण अमतकरगिन पारिदूमगिंगिहिल्ला बुधुहामुरंट सदहन कले पुत्तपेमं भन्ते चविं चिंदति चविं चित्त्वा चम्मं चिंदति चम्मं चित्त्वा मनसं चिंदति मनसं चित्त्वा नहारुं चिंदति नारुं चित्त्वा अट्टिं चिंदति अट्टिं चित्त्वा अट्टिमिञ्जं आहच तिट्ठति स्वामीनि मे पुत्र सनिहस दारु सनिहस सिविय सिंद संब सिंद मस सिंद नहार सिंद एट सिंद एट मिदुरुल्ट विल्ल तेंपत् वेला तिबिनवा एनिसा अने दुवेपति अने बुदुरजानन वहन्से दिमौप्यंगे अवसरेकिन तोरव दरुवेकु पेविदि करन्नट एपा कियला विनीय नीतियक् पनवन्नट कियला वदाला इल्ली मक्कला ए इल्ली मानुव विनी नीतियक् तिबेनवा दिमौप्यंगे अवसरेकिन तोरव दरुवेक् पेविदि करन्नट पुलुवन् कमक् नै दैन् मे दुवेकुट पुतेकुट हितेनवा नम् मम विद्याज्ञयेक् वेनकोट विद्याज्ञयेक् वेन्न पुलुवन् ඊළඟට පයිලට් කෙනෙක් වෙනවා කියලා නෝ ඒක දේ කරන්න පුළුවන්. තව තව තමා හිතපු ඕනි දෙයකට තමාගේ අභිමතේ පරිදි යන්නට ඉගෙනගෙන කරගන්න පුළුවන්. හැබැයි මහාන වෙනවයි කියන දේ ඒක කරන්න බෑ. ඒ දේ කරන්න නම් දෙමව්පියෝ කැමති වෙන්නට ඕනි. දෙමව්පියන්ගේ අවශ්‍යය අවශ්‍යයි. ඒ නීතිය පනවලා තියෙන්නේ මෙන්න මේ විදිහට මේ දෙමව්පියෝ තමාගේ දරුවන්ට කොච්චර ආදරේ නිසාද. ඉතින් एसे देमाउप्यांट वेडिहित्यांट पय अल्लल वदिन्नोनी पय अल्लल वेंदाम मेकेविल हदवतट वदिनो हदवतट वेदुनाम दरु सेनेहसिं पुत्र सेनेहसिं करुणावेन मैत्रियें हदवत इतिरिला पेतिरिला एनो और नूतन विद्याज्ञ पिलिगन्नवा यम किसी के करुणावक मैत्रियक दक्वनवा नं शरीर निलपाट किरण यहाल हेकिन पीलिगण इवकम द्वेश वैर अक्रेनवना रतुकिरणवाय अयापतक्षिदुन भवत्गण दी दिमाप्यो इद्री पा अल्लादगिन इन्नी तमंगे दरु तमंगे पनवगे आदरीकरण भी दरु ඒ දරුව දෙමව්පියන්ගේ ಗುಣ කියලා මවගේ ಗುಣ කියලා පියාගේ ಗುಣ කියලා පා අල්ලලා වඳිනකොට මේ ඇති වෙන දරු සෙනෙහසින් අර කිරණ නික්මෙනවා ඒවත් ඒ දරුවට ලැබෙනවා ඒ වගේමයි දෙමව්පියෝ හිස අතගාලා ආශිර්වාද කරන්නේ අපි දන්නවා මේ දූල පුතාලා දන්නවා අපේ සංස්කෘතිය අනුවම අපි තෙල් ගානවලු ඇයි තෙල් ගාන්නේ ඔළුවේ තියෙන විශේෂ ශක්තියින් දැන් බලන්න අත නැතිව ඉන්න මිනිස්සු අපට දකින්න පුළුවන් පයක් නැතුව ඉන්න මිනිස්සු අපට දකින්න පුළුවන් ඒත් ඔළුවක් නැතුව ඉන්න පුළුවන් කමක් නැහෙනි ඔළුව ප්‍රධානම අංගය ඔළුව හිස වෙන්වොත් ඔහුට ජීවත් වෙන්න බෑ ඉතින් ඒ හිසේ මේ අල්ලෙන් වැඩි ප්‍රමාණයක් මේ කිරණ නික්මෙන බව විද්‍යාඥයන් පිළිගන්නවා ඉතින් ඒ දෙමව්පිය ඔළුව අතගාලා मगे पुता हुदट इगन गुड़वांगोनी मगे दू गुडाकल जीवत्टोनी मगे दू पुता इताम लसन वेन्नटोनी मगे पुता दू महाबल संपन्नोनी केला मे दिमौपियो आशीर्वाद कलहम ये शक्ति मे पूंची दुअट पुता अट कोड़िकाणिद दिनपता लभिनवा एवगे मई आचिल सीयलगे मे आशीर्वादे लभिनवा नंदल मामल बापल लोकुता मे अये आशीर्वाद लभिनो अय्यल अगे आशीर्वाद लभिनो मे आशीर्वाद मे विधि लभिन कुट अन्न गुडकल जीवत्न हेतु महाबल संपन्न वन हेतु
සැපවිඳින්නට හේතුවයි එහෙනම් මේ දේවල් මේ සම්පත් උදා කරගන්නට මේ දේවල් අපි නිරන්තරයෙන් ජීවිතේ පුරුදු පුහුණු කරන්නට ඕනි එතකොට මේ දුවටත් පුතාටත් දෙමව්පියෝ පුතේ කියලා කතා කරනවා මේ පුතේ කියලා කතා කරන වචනේ හැදුනේ කොහොමද කියන එක අටුවාව මේ ආකාරයෙන් විග්‍රහ කරනවා माता पितुन्नं मनं पूरेंतीति पुत्ता अम्मगे तात्तगे हित हुंदट सतुटु करन हिंतमाय में दुवट पुताट दरू किला कियन्ने पुते किला कियन्ने पुता किला अपि बाहरें अपि दरू किला कियनो ओट यम किसे दुवे कुट्ट पुते कुट्ट में तमंगे अम्मगे तात्तगे हित हुंदट सतुटु करन्न बैनां අපට සිද්ධ වෙනවා මේ දයන්න මකලා එතන්ට මයන්න දාන. දැන් කවුද මරු? දැන් මේ දූල පුතාලා කවුරුවත් කැමති වෙන එකක් නැහැ මරුවෙක් වෙන්න. මේ දූල පුතාලා හැම කෙනෙක්ම කැමති දරුවෙක් වෙන්න. දරුවෙක් වෙන්න නම් මොකද කරන්න ඕනි? දෙමව්පියන්ගේ හිත හොඳට සතුටු කරන්නට ඕනි. දෙමව්පියන්ගේ හිත සතුටු වන්නට නම් මේ කාලේ ගුණධර්ම වගේම කැපවීමෙන් හොඳට ඉගෙන ගන්නට ඕන. ඉගෙන ගන්නෙ නැති ළමයිට මොකද වෙන්නේ කියලාත් බුදුහාමුදුරුව වදාලා. කොහොමද? අපස්සුතායන් පුරිසෝ බලිවද්දෝව ජීරති. මන්සානි තස්ස වඩ්ඩಂತಿ පඤ්ඤා තස්ස න වඩ්ඩති. අපස්සුතායන් පුරිසෝ අපස්සුතායන් පුරිසෝ ඉගෙන ගත්තේ නැති ළමයි. දවස පුරාම රූපවාහිනියෙන් බලබලා හිටිය ළමයි කාටූන්ව බලබලා හිටිය ළමයි ඔය දෙමව්පියන්ගේ හැම ෆෝන් එකේ ඉල්ලගෙන ගේම් ගහ ගහම හිටපු ළමයි මොකද වෙන්නේ බලිවද්දෝව ජීරති ගොන්තඩියන් මින් වැඩෙනවා මන්සානි තස්ස වඩ්ඩಂತಿ ඉගෙන ගත්තේ නැහැ කියලා ප්‍රශ්නයක් නැහැ අම්මා තාත්තා කන්න බොන්න දෙන තාක්කල් හොඳට මස්තිකණං ආහාරලා වැඩිනවා ඒ වුණාට පඤ්ඤා තස්ස න වඩ්ඩති නුවණ නම් වැඩෙන්නේ නැහැ ඒකට උදේම නැගිටින්න ඕනි පාඩම් කරන්න ඕනි ඉස්කෝලේදී පවරණයට සම්පූර්ණ කරන්නට ඕනි ආන්න එහෙම කළොත් තමයි අර දෙමව්පියන්ගේ හිත සතුටු කරවලා දරුවෙක් වෙන්න පුළුවන් වන්නේ ඉතින් මේ දෙමව්පියෝ වැඩිහිටියෝ කියන දේ අහන්න ඇති ළමයිට මොකද වෙන්නේ කියලා පුංචි කතාවක් තියෙනවා. පෙර ඉස්සර මිස්තර කාලේ ওই දඹදිව ළමයි ඉස්කෝලේ ගිහිල්ලා නෙවෙයි ඉගෙන ගත්තේ. ඒ කාලේ ළමයි ඉගෙන ගත්තේ ගුරුවරයාගේ ගෙදර ගිහිල්ලා. ගුරුවරයාගේ ගෙදර නැවතිලා ඉගෙන ගත්තේ. එහෙම ඉගෙන ගන්නකොට ඒ කාලේ හිටිය ප්‍රසිද්ධ ගුරු පරම්පරාවක් දිසාපාමුක් කියලා. මේ දිසාපාමුක් කියන්නේ තනතුර. ඔය තක්සිලා නුවර ද වර්තමාන පාකිස්තානයේ වැනි පැත්තර වෙන්න තමයි මේක තිබුණේ. ඉතින් මෙහෙම මේ තක්සිලා නුවර දිසාපාමුක් ඇදුරුතුමා ළඟට ගිහිල්ලා මේ ළමයි ඉගෙන ගන්නකොට එක දවසක් මේ ගුරුතුමාට කල්පනා වුණා මම මේ ළමයිට හැමදාම මේ පන්ති කාමරේට වෙලානේ උගන්වන්නේ දැන් මේ උගන්වන එක ක්‍රමයක් තමයි ශ්‍රව්‍යාධාර අධ්‍යාපන ක්‍රමය යම් යම් දේවල් අහන්න දීලා උගන්වනවා දෘශ්‍යාධාර යම් යම් දේවල් පෙන්වලා උගන්වනවා ඊළඟට ශ්‍රව්‍ය දෘශ්‍ය දකින්නත් තියෙනවා අහන්නත් තියෙනවා ඒ ක්‍රමෙට තියෙනවා ඊළඟට තියෙනවා කතාධාර අධ්‍යාපන ක්‍රම කතාන්දර කියලා පාඩම් කියලා දෙනවා. කොහොමද එකක් කතාධාර අධ්‍යාපන ක්‍රම කතාන්දර කියලා පාඩම් කියලා දෙනවා. දෘශ්‍යාධාර අධ්‍යාපන යම් යම් දේවල් පින්නවල පාඩම් ගන්නනවා. ශ්‍රව්‍යාධාර අධ්‍යාපන යම් යම් දේවල් අහන්න දීලා ගන්නනවා. ශ්‍රව්‍ය දෘශ්‍යාධාර දකින්නත් තියෙනවා අහන්නත් තියෙනවා ඒ ක්‍රමයටත් පාඩම් ගන්නනවා. දැන් මේම පාඩම් ගන්නනකොට මේ ගුරුතුමා කල්පනා කළා මම මේ ළමයික ගමනක් ගිහිල්ලා ට්‍රිප් එකක් ගිහිල්ලා දකුණ දේවල් පෙන්නලා යම් යම් දේවල් අහන්න දීලා මේ ළමයින්ට පාඩමක් උගන්වන්නට ඕනි කියා මේ ගුරුතුමා ළමයික ට්‍රිප් එකක් ගියා මේම ට්‍රිප් එකක් යනකොට මේම ඇවිදිනකොට
එක තැනක ඉන්නව දැක්කා කුරුල්ල විකුණන කුරුළු මුදලාලි කෙනෙක්. ගුරුතුමා කල්පනා කළා මේ ළමයිගෙන් හොඳ පාඩම මේ කුරුල්ලන්ගෙන් හොඳ පාඩම මේ ළමයිට උගන්වන්න පුළුවන් කියලා හිතාගෙන ගිහිල්ලා ඇහුවා මුදලාලිගෙන් මුදලාලි මහත්තයෝ අපේ මේ චූටි දුවට පුතාට ඔයා මේ විකුණන්න ගినాපු කුරුල්ලු ටික පෙන්වන්න පුළුවන්ද කියලා. ගුරුතුමාව ඉගෙන ගන්න ළමයිට අපි කවුරුත් ආදරේනේ උදව් කරන්න ඕනේනේ. හොඳයි හොඳයි මම උදව් කරන්නම්. මේ ළමයි එහෙනම් කුරුල්ලු ටික බලන්න දෙන්නම් කියලා. ළමයි කරපු දේ කුරුල්ලු අතට අරගෙන ඔළුව අතගක තුරුල් කරගෙන මේ කුරුල්ලු ටික බලනවා. ළමයිට බලනකොට තේරුණා මේ මුදලාලි මාමා විකුණන්න ගෙන ආපු කුරුල්ලු ගොඩේ චූටි කුරුළු පැටවුත් නැහැ. නාකි කුරුල්ලොත් නැහැ. ළමයිට හරීම පුදුමයි. ඇයි පුදුමේ? එක්ක තටු ගහගන්න බැරි චූටි කුරුළු බබාලා ඉන්නුනි. ඒගොල්ලොත් නැහැ. එක්ක දිරාච්ච තටු තියෙන නාක කුරුල්ලෝ කිරිල්ලියුන්. ඒගොල්ලොත් නැහැ. ඉන්නේ කවුද? හොඳ චවයෙන් හොඳ ශක්තියෙන් යුක්ත තරුණ කුරුල්ලෝ කිරිල්ලියුමයි. ළමයි ගිහිල්ලා ඇහුවා මුදලාලිගෙන් මුදලාලි මාමි ඔයා කොහොමද මේ තරුණ කුරුල්ලෝ කිරිල්ලියුම අල්ලගත්තේ කියලා. මුදලාලි මාමා කිව්වා චූටි දුවේ පුතේ මම මේ කැලේට ගිහිල්ලා කෑමක් දාලා උගුල්ලට උගෙන පැය ගණන් බලාගෙන ඉන්නවා. කොච්චර වේලා බලන් හිටියත් මේ චූටි කුරුළු පැටව ඉන්නේ. මේ කුරුළු පැටවුන්ට යාළගේ අම්මලා තාත්තලා ආච්චිලා සීයලා කියලා දෙනවලු මගේ චූටි පුතා කෑම හොයනකොට හොඳට වටපිට හොයලා බලලා පරිස්සමින් කෑම හොයා ගන්නට ඕනි. ඔය මිනිස්සු කන කෑම දාලා උගුල්ලට උගෙන බලාගෙන ඉඳී එකපාරට ගිහිල්ලා කෑම එහෙම හොයා ගන්න ගියොත් ඒ කට්ටිය අල්ලගෙන නගරයට ගිහිල්ලා මගේ රත්තරන් පුතා රත්තරන් දුව විකුණලා දායි. එතකොට මට රත්තරන් පුතෙක් නැති වෙනවා රත්තරන් දුවෙක් නැති වෙනවා. ඒ හින්දා හොඳට පරිස්සමින් කෑම හොයා ගන්න ඕනි කියලා අම්මලා තාත්තලා ආච්චිලා සීලා නිතර නිතර අවවාද කරනවා. මේ කියන අවවාද නිතර නිතර අහන හින්දා ඒ අවවාද පිළිපදින හින්දා මේ චූටි කුරුළු පැටව කවදාකවත් මුදලාලි මාමට අල්ලගන්න බැරි වුණා. නාකි කුරුල්ලෝ ඉන්නේ. මේ නාකි කුරුල්ලෝ හරීම කපටියු. සමාජ අධ්‍යක්ෂින් ගොඩාරියක් එයාලට තියෙනවා. දැන් මේ අධ්‍යාපන ක්‍රමය අපේ කොටස් හතරකින්නේ සම්පූර්ණ වෙන්නේ කොහොමද? ආචාර්යයාත් පාදමා දත්තේ පාදං ශිෂ්‍යක් සුමේදයා පාදං සබ්‍රක්මචාරී බ්‍යක් පාදං කාල සුමේදයා. ආචාර්යයාත් පාදමා දත්තේ මුළු 365 දවසේම ඉස්කෝලේ ගියත් ගුරුවරයාට පුළුවන් අධ්‍යාපන ක්‍රමෙන් එක කොටසක් පමණයි සම්පූර්ණ කරන්න. පාදං ශිෂ්‍යක් සුමේදයා තව කොටසක් ශිෂ්‍යාගේ ස්වකීය බුද්ධියෙන්ම අවබෝධ කරගන්න ඕන. ඔයාලට අර කියන්නේ අච්චරට මෙච්චර නම් මෙච්චරට අච්චර කොච්චරද කියලා හිතන්න කියන ගණිතයද නේද? ඒ වගේ තමන්ම කොටසක් ඉදා ගන්න. පාදං සබ්‍රක්මචාරී බ්‍යක් තව කොටසක් ඇසුරු කරන සමාධියෙන් ඉගෙන ගන්න ඕන. පාදං කාල සුමේදයා තවකොටස කල්යාමෙන් සමාජ අධ්‍යක්ෂීම් තුලින් ඉගෙන ගන්නට. එතකොට මේ නාගි ගුරුල්ලු කිරිල්ලිය කැම්පස් ගියේ නැතුවට සමාජ අධ්‍යක්ෂීම් ගොඩාරියක් තියෙනවා. ඉතින් එයාල රවට්ටන්න බෑ. තරුණ ගුරුල්ලු කිරිල්ලියෝ ඉන්නේ. ඒ කට්ටිය අම්මා තාත්තා කියන දේ අහන්නේ නැහැ. මොනව හරි කිව්වොත් ඌ හැරමිටි කාලේ අදහස් කියලාලු කියන්නේ. සමාජ අධ්‍යක්ෂීම් මැත්තෙත් නැහැ. ඉතින් හිතුවක් ආරකම් කරන්න යනවා. ඒයින් තමයි මට මේ තරුණ කුරුල්ලු කිරිල්ලියෝ මල්ල ගන්න පුළුවන් උනේ කියලා කිව්වා. එහෙනම් මේ දූල පුතාලත් තමන්ගේ දෙමව්පිය ගුරුවරු වැඩිහිටියෝ කියන දේ අහන්න නැතුව හිතුවක්කාරකම් කරන්න ගියොත් එම මොකද වෙන්නේ? නොයෙක් නොයෙක් උගුල්වල නොයෙක් නොයෙක් අපහසුතා වලටපත් වෙලා තමන් ජීවිතය අන්ධකාර කරගන්න පුළුවන්. ඒයින්ද දෙමව්පියෝ ගුරුවරු වැඩිහිටියෝ කියන දේ හොඳට අහලා හොඳට මහන්සියලා හොඳට ඉගෙනගෙන රත්තරන් දුවෙක් රත්තරන් පුතෙක් වෙන්න මහන්සි ගන්න ඕනේ. ඒ වගේමයි අපේ ජීවිතේ ආලෝකමත් කරගන්නට දෙමව්පියෝ වගේම අපට උදව් උපකාර වෙනවා. ආචල සීල වගේම අපට උදව් උපකාර වෙන්නේ අපේ ගුරුවරු. එහෙනම් ගුරු ගෞරවය තු ඉගෙන ගන්න ඕනේ.
ගුරු ගෞරවය ඇතු ඉගෙන ගන්න කෙනාට ශිල්පයේ පිහිටන්නේ හරියට මෙනික් කැටුවෙන් අල්ලවග ගත්තා වගේ ගුරු ගෞරවයක් නැතුව එන්නම් වාලි දෙමව්පිය කියන හින්දා වැඩිහිටියු කියන හින්දා ඇවිල්ලා ඔය ඉස්කෝලේ ඉඳගෙන පන්තියේ ඉඳගෙන ඈනුන් ඇර ඇර ඉඳලා නැගිටලා යන අයට ළම ශිල්පී පිහිටන්නේ හරියට වැලමිටින් අල්ලගත්තා වගේ මේකෙන් අදහස් කරන්නේ මේ බලන මෙනික් කැටුවෙන් ඇල්ලුවාම අත ගසල දැම්මට ගැලවිලා යන්නේ නැහැ නමුත් වැලමිටින් ඇල්ලුවොත් අත ගසල දැම්මුත් ගැලවෙනවා ඒින්ද ගුරු ගෞරවය ඇතු ඉගෙන ගන්න දූට පුතාට ශිල්පයේ හරියන්නේ ඉගෙන ගන්නෙම හරියට මෙනික් කැටුවෙන් අල්ලගත්තා වගේ ශිල්පයේ පිහිටිලා එයාගේ ජීවිත ආලෝකමත් කරගන්න පුළුවන් එහෙනම් ගුරු ගෞරවය ඇතු ඉගෙනගෙන අර වැඩිහිටියු කියන දේ අහලා ආගමේ දහමේ සිසිලෙන් දහම් පාසල් ලැබිලා පොයට සිල් අරගෙනනේ අද මේ අපි වසංගත තත්වයක් ඉඳ මේ වුණාට අපි පොයට සිල් ගන්නට එනවා අද ඒ අඩුව අවම කරගන්න තමයි ගෙදර ඉඳන් මේ විදිහට කරන්නේ ඉතින් අපි ඉස්කෝලේ ඉගෙන ගන්න නොඑක් විෂයන් ඉගෙන ගන්නවා ඒ ඔය ඉගෙන ගන්න ශිල්පයේ ශාස්ත්‍රයේ හිතකරද අහිතකරද කියලා තීරණය කරගන්නේ මොණියම් වූ ආගමකින් දහමකින් අර ඉගෙන ගන්න ශිල්පයේ සාත් ලෝකෙට හිතකරද අහිතකරද කියලා තීරණය කරනවා ආගමකින් දහමකින් අපි බැලුවොත් නම් බෝම්බේ හදන්නේ මොකක්වත් දන්නේ නැති මෝඩෙක් නෙවෙයිනේ ඒ මිනිහත් මොනවාරි ටිකක් දන්නවා හැබැයි මේ අදවතට කරුණාවක් නැහැ මෛත්‍රියක් නැහැ දුෂ්ට හදවතක් ඇති මිනිස්සෙක් අතරට ගිය දැනුම මොකද උනේ ලෝකයාට අනර්ථයක් ගෙන දුන්නා අයහපතක් ගෙන දුන්නා ඒ දැනුම් සම්භාවයන කරුණාව මෛත්‍රිය ඇති මිනිස්සෙක් අතරට එතකොට මොකද වෙන්නේ අකුණු සන්නායකයෙක් හොයා ගන්නවා පිළිකා වලට බෙහෙත් හොයනවා කොරෝනා වලට බෙහෙත් හොයනවා ඇයි හේතුව ජීවියා කෙරෙහි තියෙන අනුකම්පාවයි එහෙනම් ඒ හදවතට කරුණාව මෛත්‍රිය දෙන්න පුළුවන් වන්නේ විද්‍යාඥයාට නොවේ කාර්මිකයාට නොවේ ඒ දෙන්න පුළුවන් වන්නේ ආගමින් දහමින් ඒ නිසා අර නොඑක් ශිල්ප ශාස්ත්‍ර ඉගෙන ගන්නව වගේම ඒ ඉගෙන ගන්න ශිල්පයේ ශාස්ත්‍රයේ ලෝකයාට හිතකරද අහිතකරද තීරණය කරන්නේ ආගමින් දහමින් ඒ නිසා සතියක් මුළුල්ලේ දවස් 5යිම ඉස්කෝලේ යනවා ඉතින් ඒ ගිහින් ඉගෙන ගන්න ශිල්ප ශාස්ත්‍ර තවත් නොඑක් නොඑක් පන්ති වලට ගිහිල්ලා ඉගෙන ගන්නවා ඒ ඉගෙන ගන්න ශිල්ප ශාස්ත්‍රය අපි ලෝකයාට මොන ආකාරයෙන් යෙදවිය යුතුද ඇයි ඉරිදා අපි දහම් පාසලට ඇවිල්ලා ඉගෙන ගන්නවා පොයට ඉගෙන ගන්නවා පොයට ඉගෙන ඒ ලබන්නා වූ සියලුම දැනුම් සම්භාරයේ ලෝකයාගේ යහපත වෙනුවෙන් අපි යොදන්නට පුරුදු පුහුණු වන්නේ ආගමින් දහමින් මෙන්න මේ නිසා ශ්‍රී නේරු කිව්වා විද්‍යාවෙන් කාර්මිකෙන් පමණක් ලොව තනන්නට යන්නන් වැඩි කල නොගොස් තටුදාගිය කපුටන්සේ බිබ ඇද වැටෙන බවත් විද්‍යාවේ ආගමී දර්ශනයේ උන්නතිය පතන්නන් රන්මන් මොනරුන් මෙන් බෙබෙල්නෝ කියලා ශ්‍රී නේරු ප්‍රකාශ කළේ භාරතීය විද්‍යා පරිෂදී 13 වෙනි සමුළුව අමතමින් එනිසා අපි අද වගේ දවසක අදිස්ථාන කරගන්නට ඕනි අප අර ඉගෙන ගන්න ශිල්ප ශාස්ත්‍ර දෙමව්පියන්ට කීකරුව වැඩිහිටියන්ට කීකරුව ගුරුවරුන්ගේ ගුරු ගෞරවය ඇතුව ඉගෙන ගන්න ශිල්ප ශාස්ත්‍ර ලෝකයාට අර්ථාන්විතව යහපත් යුදවන්නට මේ දහම් පාසලෙන් පොය දවසේ ලැබෙන දැනුමින් අපි පුරුදු වෙන්නට ඕනි ඒක තමයි බුදු දහම උගන්වන්නේ සීලේ නානුපේ තස්ස සුතේ නත්තෝ නවිජ්ජති සිල්වත්කමකින් තුර උගත්කමකින් ඇති වැඩක් නැහැ හැදිච්ච කමින් තොර උගත්කමින් ඇති වැඩක් නැහැ කියන එක තමයි බෞද්ධ නිර්දේශයේ ඒ දේ ඇතුව ඉගෙනගෙන අපේ ජීවිත ආලෝකමත් කරගන්නට වාග්ය සම්පන්න කරගන්නට අද වගේ දවසක අදිෂ්ඨාන කරගෙන මේම ඉගෙනගෙන කියාගෙන අපේ රටටත් මුළු මහත් ලෝකයට සිතක් ශාන්තියක් යහපතක් උදා කරගන්නට මේ හැම දුවේ කුටුම පුතේ කුටුම ශක්තිය ධෛර්යය වාසනාව සැලසේවා කියලා ප්‍රාර්ථනා කරන්නේ දැන් අපි ඉතාම ශ්‍රද්ධාවෙන් පිළියෙල කළා මේ තැන්පත් කළ තියෙන ආහාර පාන මල් පහන් සුවඳුම් ආදී වූ පූජා ද්‍රව්‍යයන් අනේ අපි වෙනුවෙන් සාරාංශ කල්පලක්ෂයක් පෙරුම් දම් පුරා
අද වන්දිනක ලෞතුරා බුද්ධ රාජ්‍යයට පත්වෙච්ච අද වගේ දවසක පිරිනිවන් පාපු එවැගේමයි උපත ලැබූ ඒ බුදු පියාණන් වහන්සේගේ අනන්ත බුදු ගුණයන් උදෙසා පූජා කරමු පූජාම වේවා කියන දහසින් අප සියලු දෙනා එකට ගාථා කියමින් වන්දනා කරමු नमो तस्स भगवतो अरहतो सम्मा संबुद्धस्स नमो तस्स भगवतो अरहतो सम्मा संबुद्धस्स नमो तस्स भगवतो अरहतो सम्मा संबुद्धस्स इतिपिसो भगवा अरहं सम्मा संबुद्धो विद्याचरण संपन्नो सुगतो लोकविदु अनुत्तरो पुरिस धम्मसारथि सत्ता देव मनुस्सानं बुद्धो भगवाति स्वाक्खातो भगवताधं संदिट्टिको अकालिको एपस्सिको ओपनायिको पच्चत्थं वेदितब्बो विन्युयेति सुपाटिपन्नो भगवतो सावक संघो उजुपाटिपन्नो भगवतो सावक संघो न्यायपाटिपन्नो भगवतो सावक संघो सामीचिपाटिपन्नो भगवतो सावक संघ यदिदं चत्तारि पुरिस युगा अट्ठे पुरिस पुग्गला एस भगवतो सावक संघो आहुनेयो पाहुनेयो दक्खिनेयो अंजलि कर अनुत्तरं पुण्याक्खेत्तं लोकस्साति वंदामि चेति अं सब्बं सब्बतानि सुपतितितं शारीरिक धातु महावो बुद्ध रूपं सकलं घनचारपदित्ते दीपेन तमदं तिलोक दीपं संबुद्ध पूजयामि तमो सुगंधिकाय वदनं अनंत गुण गंधिना सुगंधिनां गंधेन पूजयामि तथागतं वन्न गंध गुणोपेतं एतं कुसुम संततिं पूजयामि मुनिं दस्स श्रीपाद चरो पूजेमि बुद्धं कुसुमेनने पुण्येन मेते च वो पुप्पं मिलायाति अता इदं कायो तथा याति विना
अदिवासे तुनु भन पानियं उपनामितं अनुकंपं उपादाय पतिगन्नातु मुत अदिवासे तुनु भन भोजनं उपनां अनुकंपं उपादाय पतिगन्नातु मुत अदिवासे तुनु भन्ते कज्जकं उपनामितं अनुकंपं उपादाय पतिगन्नातु मुत कायेन वाचा चित्तेन पमादेन मया अच्छयं कममि भन्ते भूरिपञ्य तथा कायेन वाचा चित्तेन पमादेन मया कतं अच्छयं कममि धम्म संदिट्ठिक अकालिक कायेन वाचा चित्तेन पमादेन मया कतं अच्छयं कममि संघ सुपाटिपन्न अनु इमिना पुण्य कम्मेन मामे बाल समा सतं समागमोतु याव निब्बान पत् साधु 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 अद दूल पुताल हिमिदिर पांद इन सिल्ला रगेन बाना हाला एवगे माई मे मोहते बुद्धगुण सिहिपात करमीन सुविसि गुणयान्म वंदना करमीन बुद्ध वंदना सिद्ध करीमीन रस करगत्ता ओपिंग देवियो अनुमोदन वेला दिव्यांगे आशीर्वाद मे दूल पुताल लबिला दूलपुताल अध्यापन कटयतु आदि सार्थक करगन्नट दिमौप्यांगे आचल शील आदि हमदना व्यापार कटयतु दीनु करगन्नट एवगमय विशेषिंग अपे रटटत मुनु महत् लोकेट वेला तीन मे वसंगत तत्वें निधास्सन्नट दिव्योत आशीर्वाद करत्वा किन दहस्यं अपे दिव्यांट पिन्देमु इत्तावता चम हेहि संभदं पुण्य संपदं सब्बे देवा अनुमोदन्तु सब्ब संपत्ति इत्तावता चम हेहि संभदं पुण्य संपदं सब्बे देवा अनुमोदन्तु सब्ब संपत्ति इत्तावता चम हेहि संभदं पुण्य संपदं सब्बे देवा अनुमोदन्तु सब्ब संपत्ति सिद्धिया मे दूलपुताल नमीन मे पल्लोगी आचिल शील आदि यम यातीन्वी हेम दिनाट विशेषेमी अतिपत्तिवदाल अतिपूज्य महानायक महामियन वहंसे लुकुहामदुरन वहंसे सोम स्वामी वहंसे मे हेम दिनामत मे पिंग अनुमोदन वित्वाकिन दहसी ज्ञातीन पिंदिमु इदं मे ज्ञातीनं होतु सुखिता हंतु ज्ञा इदं मे ज्ञातीनं होतु सुखिता हंतु ज्ञातयो इदं मे ज्ञातीनं होतु सुखिता हंतु ज्ञा रसकरगत्ता उसील कुचल बलिन अभयम दिन आठ तुम निर्वाण बोधे में साक्षात विवाहि नवन प्रार्थना साधु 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 अपकरेहि बहुमात्म अनुकंपावें करुणावें मे स्थानेट वेडम कोट वदाल राजकीय पंडित शास्त्रपति पूज्यपाद गब्बिल वजिर अपे हामदुरान वहन्सेट
අපි සෙත් ප්‍රාර්ථනා කරන්නටයි සූදානම්. අපි ප්‍රාර්ථනා කරමු උන්වහන්සේට නිදුක් නිරෝගී සුවපත් භාවය චිරජීවනයේ සැලසේවා. උන්වහන්සේ කරගෙන යන ජාතික ශාසනික කටයුතු සර්ව ප්‍රකාරයෙන් සාර්ථක වේවා. උන්වහන්සේ බලාපොරොත්තු වන ශාසනික අධිගමයන් ලබා ගනිමින් අවසානයේ අමා මහ නිවණින් නිවි සැනසෙන්නට මේ පින් හේතු වේවා, වාසනා වේවා කියලා හොඳ සාදුකාරයක් දීලා අපි උන්වහන්සේට සෙත් ප්‍රාර්ථනා කරමු. සාදු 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 සීලවන්තං ගුණවන්තං පුඤ්ඤක්කෙත්තං අනුත්තරං දුල්ලභේන මයාලද්දං පසිතුන් වන්දිතුන් වරං සාරිපුත්තාදිතේරාණං ආගතං පටිපාටියා සද්ධා සීලං දයාවාසං බුද්ධ පුත්තං නමාමහං. රට කෙතරම් අසීරු තත්වයක පැවතියත් සිරි වජිරඥාන දහම් පාසල අපගේ පුංචි දූ පුතුන් වෙනුවෙන් සිදු කළ යුතු ඒ වගකීම, ඒ යුතුයකම අමතක කළේ නැහැ. ඉතින් ඒ සඳහා නායකත්වයේ මඟ පෙන්වීම ලබා දෙන අපගේ ගෞරවනීය ප්‍රධානාචාර්ය ස්වාමින්ද්‍රයන් වහන්සේ, රාජකීය පණ්ඩිත ශාස්ත්‍රපති පූජපාද හක්මන සුමනසිරි ස්වාමින්ද්‍රයන් වහන්සේ, ඒ වගේම නියෝජ්‍ය ප්‍රධානාචාර්යතුමන් ආචාර්ය ජයන්ත වත්තවිදාන ගුරුපියාණන්, ඒ වගේම කළමනාකාරතුමන් උපදේශක රත්න ගුරුපියාණන් ප්‍රමුඛ ආචාර්ය මණ්ඩලයේ අපේ කොයි කවුරුත් මේ සඳහා ඉත සිතින් ඉතාමත්ම ලැබිව ඉතාමත්ම උනන්දුවෙන් කටයුතු කළා. ඒ වගේම මහරගම සිරි වජිරඥාන ධර්මායතන වාසී ස්වාමීන්ද්‍රයන් වහන්සේලා ගණනාවකගෙන් අවවාදන ශාසනා අද දිනේදී පුංචි ඔබට ලබා ගන්නට හැකියාව ලැබුණා. ඉතින් අපි හොඳ සාදුකාරයක් දීලා ඒ සෑම සියලු දෙනාටම මේ ආරින් සහයෝගය දක්වපු සෑම සියලු දෙනාටම සෙත් ප්‍රාර්ථනා කරමු. ඔවුන් සියලු දෙනාට නිදුක් නිරෝගී සුවපත් භාවයේ චිරජීවනයේ සැලසේවා. ඔවුන්ගේ අධ්‍යාපනික රැකී රක්ෂා ආදී සියලු කටයුතු සර්ව ප්‍රකාරයෙන් සාර්ථක වේවා. ඒ වගේම ඔවුන් බලාපොරොත්තු වන ඒ නිර්වාණගාමී මාර්ගයන් අවබෝධ කරගනිමින් අවසානයේ අමා මහ නිවණින් නිවි සැනසෙන්නට මේ පින් හේතු වේවා, වාසනා වේවා කියලා හොඳ සාදුකාරයක් දීලා අපි සෙත් ප්‍රාර්ථනා කරමු. සාදු සාදු සාදු. අපි දන්නවා වත්සතිය කියලා දුන්නා වගේ පුංචි දූ පුතුන් අද සන්ධ්‍යා භාගයේ වෙනකොට තමන් අතින්ම හදාගත්ත ලස්සන වෙසක් කූඩු, මේ දේවල් ඔබේ නිවසේ නැත්තම් ගිමිදුලේ සරසලා බෞද්ධ කොඩි එල්ලලා ලස්සනට මේ වෙසක් ගෙදර ඉඳන් එළියට යන්න බැහැනේ අපි කාටවත්. දැන් ගෙදර ඉඳන්ම සමරන බව. ඉතින් එහෙම තාමත් බැරි වුණා නම් කූඩුවක් හදන්න අම්මා තාත්තාවත් එකතු කරගෙන අද ඔබට පුළුවන් සන්ධ්‍යා භාගයේ මේ කටයුතු සිදු කරලා බොහොමත්ම ගෞරවයෙන් මේ වෛශාඛ මංගල්‍ය සමරන්න. අපි මතක් කරනවා අපේ උදැසන අපේ පණ්ඩිතහා සුමචිරි පණ්ඩිතහාඳුරන් වහන්සේ කිව්වා වගේම, ඒ වගේම අනිකුත් ස්වාමින් වහන්සේලා යලි යලිත් සඳහන් කළා වගේම ආමිසයෙන් ප්‍රතිපත්තියට ඔබ නිවසේ සිට පහන් කිහිපයක් දල්වන්නට පුළුවන්. ඒ පහන් සිල දිහා බලලා ඔබ අපට පුළුවන් නම් ඒක නිවෙන බව දැනගෙන මේ වගේ තමයි අපේ ජීවිතය කියන එක දකින්න. ඔබ මල් පූජ කරනකොට ඒ පූජා කරන මල තුළ පුප්පම් මිලා යාති යතායිදම් මේ කායෝ තතා යාති විනාශ භාවන්, මේ මල පරවෙලා යනවා වගේ මගේ කයත් වෙනසෙන බව දකින්න. ඔබ ලස්සනට වෙහෙස මහන්සි වෙලා හද කූඩුව දිහා බලලා මේ කූඩුව අපේ පණ්ඩිත හාමුදුරන් වහන්සේ මතක් කළා වගේ ඒ සුළඟකින් එක්ක වැස්සෙන් නැත්නම් ඔබ දල්වන ඉටිපන්දමෙන් පහනෙන් ඇවිලිලා අලු දූවිලි වෙලා යන්න පුළුවන්. මේ වගේ අපේ කයත් මේ වගේ වෙන්න පුළුවන් කියන එක මතක් කරන්න මම හිතන්නේ මේ අද ගෙදර ඉඳගෙන ඔබ එළියට යන්නේ නෑ, අද වෙනද වගේ දන්සල් නෑ. ඉතින් ඔබට හොඳම වෙසක් පෝයක් වේවි. මේ වෛශාඛ මංගල්‍ය ඔබේ ජීවිතය හැඩගස්වා ගන්න, ජීවිතයේ ඉදිරි ගමන යම්කිසි අලුත් ආකාරයකින් දකින්න. ඒ බවත් අපි මතක් කරමින්
ආමිසෙන් ප්‍රතිපත්තියට යන මේ ගමනට Siri Vajiraknyana Daham Pasale පුංචි ඔබ සියලු දෙනාම එකතු වෙයි කියලා අපි බලාපොරොත්තු වෙනවා. එසේනම් අපි මේ රටේ පවත්නා කොවිඩ් වසංගත තත්වයට මූලිකත්වයේ දෙන ඒ සුවවිරුවන් රණවිරුවන් ඇතුළු කොයි කාටත් සෙත් ප්‍රාර්ථනා කරමින් මේ වසංගත තත්වයෙන් මේ අතමි දෙන්නට ශ්‍රී ලංකා වාසී සියලු දෙනාටම හැකියාව ලැබේවා. ඒ රෝගාපීඩා වලින් දුක් විඳින සියලු දෙනාටම අපි උදෑසන පටන් හෝරා ගණනාවක් මේ සිදු කරගත් පුණ්‍ය සම්භාරය හේතුවෙන් ඔවුන්ට නිදුක් නිරෝගී සුවපත් භාවය ලැබේවා කියලා අපි සෙත් ප්‍රාර්ථනා කරලා කරන්නයි සූදානම් වෙන්නේ. හොඳ සාදුකාරයක් දෙමු. සාදු සාදු සාදු. එසේනම් අපි සූදානම් Siri Vajiraknyana Daham Pasale වෙසක් කුන් පොහෝදා පොහොය දින විකාශය මෙතකින් නිමාවටපත් කරන්න ඔබ නිවසේ සිට ආමිසෙන් ප්‍රතිපත්තියට ගමන් කරනු බව අපට විශ්වාසයි. ඔබ සැමට තෙරුවන් සරණයි.